තෙරුවන් සරණයි ස්වාමීන් වහන්ස, ගෞරවනීය ස්වාමීන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයන් අවසරයි. සියලු දෙනාටම තෙරුවන් සරණයි. අදත් අප හැම දෙනාම ඉතාම ගෞරවයෙන් පිළිගන්නවා. අද දිනත් අප මේ සූදානම් වන්නේ සඳුදා දිනයන්හි පවත්වන ධර්ම සාකච්ඡාව ආරම්භ කිරීම සඳහායි. ඒ සඳහා මෙම දම් සභා මණ්ඩපයට වැඩම කර සිටිනවා. නම කියන්න අවසරයි, පූජ්‍යපාද අලව්වේ අනෝම දස්සී ස්වාමීන් වහන්සේ. අපි ස්වාමීන් වහන්සේගේ දෙපා නැමද ආරාධනා කර සිටිනවා අදට නියමිත ධර්ම සාකච්ඡාව පවත්වන ලෙසට. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්ස. තෙරුවන් සරණයි. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අදත් අපි මේ උදෑසන සූදානම් වෙන්නේ අපට පැනනගී තියෙන උතුම් බුදුරණවහන්සේ දාලේ උතුම් ධර්මය සාකච්ඡා කරන්න. මේ ලෝකේ බුදුරජාණන් වහන්සේ දාල ධර්මයක් පිළිබඳව කතා කරන්න අවස්ථාවක් ලැබීමම මනුසත් බවක් ලබාගත් කෙනෙකුට වටිනාම අවස්ථාවක්. ඉතින් අපි බොහෝ දේශනා බුද්ධ වචනයන් කතා කරන්නට යෙදුණා. ඒ බුද්ධ වචනයන් වලට අනුව චින්තනය මෙහෙයවීමට, විචක්ෂණයේ සිදු කිරීමට උපකාර වන විදිහට, තමන් තුළින් දැකීමක් යොමුවීමට, ඒ දහම කුමක්ද කියන කාරණාව දැකීමකට යොමුවීම සඳහා විචක්ෂණය කිරීමේදී මතුවෙන ප්‍රශ්න, මොකද කවදාවත් ප්‍රශ්නයක් නැති තමන්ගේ කෝණට ගෝචර වෙන දෙයක් හම්බ වෙන්න විදිහක් නැහැ. සක්කාය දිට්ඨි ප්‍රහාණය වෙන වැඩපිළිවෙලකටයි ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ ධර්මයේ තුලින් පැනනගුණු ප්‍රශ්න සාකච්ඡා කිරීම සඳහා තමයි මේ අවස්ථාව තියෙන්නේ. ඉතින් ඔබට පැනනගී ඇති ප්‍රශ්න දැන් අහන්න අවස්ථාව. කාලය අපතේ යවන්න නැතුව ඔබ ප්‍රශ්න අහන්න. මොකද ලබන සතියේ සාකච්ඡාව නැහැ, ඊළඟ සතියේ තමයි ආයෙ තියෙන්නේ. ඒ නිසා ඔබට පැනනගෙන තියෙන ප්‍රශ්න අහන්න. හොඳයි, තෙරුවන් සරණයි. ගෞරවනීය ස්වාමීන් වහන්ස, අවසරයි. නමස්කාර සිතා පළමෙන ස්වාමීන් වහන්ස. ස්වාමීන් වහන්ස, මම ඉන්නේ ඉරියව්ව තුළ දැන තදගතිය, ඒ කියන්නේ පුටුවේ ඉඳගෙන ඉරියව්ව තුළ දැන තදගතිය විචක්ෂණ ගත්තේ. ඒතර මෙතන තදගතිය උපාදානයෙන් කියලා බුදුහාමුදුරු දේශනා කරනවා. එතනදී ස්වාමීන් වහන්ස තදගතිය ගතිය උපාදානය කියන එක විචක්ෂණයට ගත්තේ. මොනදී මට ඇත්තටම බැඳීම කියන එක, උපාදානයේ බැඳීම නම් බැඳීම කියන තැනට මට ලෝකේ ගෝචර වුණේ තදගතියත් එක්කම. එතකොට ඒක බැඳීමට ප්‍රත්‍ය වුණ සතුටින් පිළිගැනීමට ගෝචර වෙච්ච තැන නෙවෙයි ස්වාමීන් වහන්ස. ඊට පස්සේ මම කල්පනා කරා, මොකද මේ ගතිය කියන්නේ මොනවා කියන එක. මොකද පුද්ගලයේ හටගත බැඳිනු තැන උපාදානි තේන තැන. එහෙනම් ගතිය මොකද්ද කල්පනා කරන ස්වාමීන් වහන්ස? මට දැවුනේ ඒක මාතුලිම හටගත්ත මේ මැනීමක් නේද කියන එක ස්වාමීන් වහන්ස. ඒ කියන්නේ මට මුලදී හිතුනේ ඇතන මැනීමත් මම, බැඳීමත් පුද්ගලයාත් මම නම් දෙන්නා ගැට ගැහිලා නේද කියන එක, ලොකු බැඳීමක් කියන එක ඔළුවට ආව ස්වාමීන් වහන්ස. ඊට පස්සේ මම තවදුරටත් කල්පනා කරා, ස්වාමීන් වහන්සේ ඇත්තටම ස්වාමීන් වහන්සේ දේශනා කරන විචක්ෂණයට අර්ථ විවර වෙනවා වගේ නිකම් මට වෙනදට වඩාමයි මැනීම සහ සාපේක්ෂතාව පිළිබඳ ලොකු වැටහීමක් ආව ස්වාමීන් වහන්සේ. මුළු ලෝකෙම මැනීමක්මයි, ඒ කියන්නේ සාපේක්ෂතාවයත් එක මැනීමක්මයි තියෙන්නේ ස්වාමීන් වහන්ස. එතකොට දැන් යම් ගයක් අපිට නොතේරෙනවා කියන්නේ, අපි හැමදේම තේරුම් ගන්න මේ සාපේක්ෂතාවය මත මැනලමයි කියලා ඔළුවට එනකොටම නම් නොතේරෙනවා නම් යම්ස කරුණ නොතේරෙන්නේ මට මේකට ගල්ප ගන්න දෙයක් නැහැ කියන්නේ මනින්න දෙයක් නැහැ. ඒ කියන්නේ සාපේක්ෂතාවර දෙයක් හම්බුනේ නැති නිසා මම කියලා ලොට ආව ස්වාමීන් වහන්ස. ඒත් එක්කම ස්වාමීන් වහන්සේ පුද්ගල භාවය හට ගන්නවත් එක්කම මැනීම කියන්නේ යම් දෙයක් තියෙන්න ඕනේ. එහෙනම් එතන නිත්‍ය භාවයත් ඇවිල්ලා නේද? පැවැත්මත් ඇවිල්ලා නේද කියලා ආව ස්වාමීන් වහන්ස. එහෙමනම් පුද්ගලයාත් එක්කම තමයි නිත්‍ය භාවය ඉන්නේ කියලා තමයි මට උඩට ආවේ ස්වාමීන් වහන්ස. ඊට පස්සේ මම ඇත්තටම යදෙන ඉරියව්ව ගත්තාම ස්වාමීන් වහන්ස දැන තද ගතියත් පුද්ගල භාවයක් දෙකක් නෙමෙයි එකක් නේද කියලා ආව ස්වාමීන් වහන්ස. මට සමාවෙන්න මට එහෙම තමයි දැනුනේ. ඒ කියන්නේ දෙක, ඒක දෙක දෙකක් නෙමෙයි එකක්. ඒ කියන්නේ තද ගතියත් පුද්ගල භාවයත් එකක් නේද? එහෙනම් පුද්ගල භාවය කියන්නේ මැනීමක්මයි.
වෙන දෙයක් නේ, මැනීමක්ම නේද කියන එක මට ඔළුවට ආවේ ස්වාමීනාංශය. කියන්නේ අතුටත් බාහිරත් දෙකක් මේ බැඳෙන්න හේතු මැනීමමයි කියන එක තමයි මට ඔළුවට ආවේ ස්වාමීනාංශ. ඒත් එකම ඇත්තට මේ මැනීමට ඇයි මැනීම ඇයි මැන්නේ කියන එක හිතුණා මට අවධානය දැම්මින් දැන් මැන්නේ කියලා අවස්ථාවෙ හිතුණා ස්වාමීනාංශ. සමාවෙන්ද ස්වාමීනාංශ මට ඊට පස්සේ හිතුණා මේ මට දැන් පුද්ගල භාවයේ ඇතිවෙච්ච තැන ගෝචර වුණේ නෑ, සතුටින් පිළිගැනීමට ගෝචර නොවෙච්ච තැන. මේ සත්ත්ව පුද්ගල භාවයේ හැදින මට ගෝචර නොවන තැනකින් කවදා හෝ වෙනා මේ සත්ත්ව පුද්ගල භාවය නැති වෙන්නේත් මම මට ගෝචර නොවන තැනකින් නේද කියලා හිතුණා ස්වාමීනාංශ. සමායන්ද ස්වාමීනාංශ ලෝකිතන කතරන ගොඩක් දෝෂ ඇති, මට දෝෂ පෙන්වා දෙන්න ස්වාමීනාංශ. තෙරුවන් සරණයි බොහොම පිං. තෙරුවන් සරණයි. නෑ ඇත්තටම මම ඒ කියන්නේ හිතපු අර වර්තමානයේ ප්‍රායෝගිකව අපේ දෙන ප්‍රශ්නියත් එක්ක හිතීම හරි වැදගත්. මොකද ඒ එහෙම නැතුව අපි අර නිකන් ඔහි මනක්කල්පිත සංකල්ප දාලා හිතනවට වඩා අපි අපට එදෙන කාරණාව එක්කම හිතනකොට පුදුමාකාර විදිහේ හිතීමට ඉඩ ඉස්මතු වෙවි එනවා. ඉතින් ඒ නිසා ඒ හිතීම කිසි වරදක් නැහැ. අපි නිගමන වලට යාමේදී තමයි විවිධ විදිහට අපි ආපවෝ නිර්වචනයක් දෙන්න යනවනේ. අන්න ඒ ඒ කාරණා ඒක කොහොමත් අපට නොදී ඉන්න බෑ. මොකද අපි කොහොම හරි අපේ ස්වභාවය කොහේ හරි ලැග ගන්න එකමයි. ඒකෝට අපි ලැග ගන්න කොහක් හරි නිගමනයක් දෙනවම. අන්නේ නිගමනය දීම කියන කාරණාව අපට ක්‍රමානුකූලව විචක්ෂණයේ දියුණු වෙනකොට තමයි ඉක්මවන්නේ. මොන හරි නිගමනයක් අපි දෙනවා නම් ආ මේක තමයි හරි කියලා ඒ නිගමනයේට නැත්නම් ඒක දීමට හිතපු මම ඒකත් මැනීමක් එක්කම නිගමනය දෙන්නේ. එතන සත්‍ය පුජ්‍යලයේ කියන කාරණාවක් යෙදුන තැනදී නැත්නම් ඒක අත්දීම ඇතිසනදී තමයි මැනීම කියන කාරණාව තියෙන්නේ. ඊළඟට මැනීම නැති වෙන්නෙත් එහෙනම් ඒක අපට දැනීමකින් තොරව කියලා මොනවා හරි අපි නිගමනයක ප්‍රත්‍යක්ෂ භුක්ති විඳිනකොට ඒ විදිහ මැනීමක් අපිට තියෙනවා. එතකොට ඒ මැනීම වෙන කවුරුත් එකක් කරන එකක් නෙමෙයි, ආයෙත් මම කියන කාරණාව එක්කම කරන එකක්. හැබැයි තින් අපිට එහෙම යම් කිසි විදියකට නිගමනයක් කියන්නේ අපි නිගමනයක් නොවී ඉන්නවා කියන කාරණාවක් සිදු වෙන්නේ නැහැ. එහෙම සිදු වෙනවා නම් ඒක සම්පූර්ණයෙන්ම මාර්ගයටම අනුගත වෙලා, කියන්නේ බුදුරණාස් වෙන්න පුදහමටම අනුගතලා ඊතර වීම කියන කාරණාව විතරම සිද්ධ වෙන්න ඕනේ. මොකද ධර්මයක් අපට තියෙන නිසා. ඉතින් නමුත් අපේ හිතන ගතිය කියන කාරණාව දියුණු වෙන්නේ නැතුව කවදාකවත් මාර්ගයකට යන්න බෑනේ, ධහමට යමු වෙන්න බෑනේ. ඉතින් ඒ නිසා අම්මගේ හිතපු විදිය හිතන ගතිය ඒක හරි හොඳයි. ඒ කාරණත් එක්ක හිතපු විදිය තව තවත් ඒ හිතන තැනදී අර නිගමනවල දෙන්න එපා කියලා මම කිව්වට හරියන්නේ නැහැ. ඒ කාරණාව නැවත සාකච්ඡා කරනකොට අන්න කල්‍යාණ මිත්‍රයෙකුට නැමීමක් තියෙනවනะ. එතකොට තමයි අර නිගමන වලට නැත්නම් ඉදවිව සත්‍යමෝගමඤ්ඤං ඔන්නෝසනට යන්නේ නැති වෙන්නේ. සද්ධාරුචතුසවාකාර පරිිතක් දිටි නිජ්ජානක්ඛන්තේ ගැලපුණාට ඉදමෙව සත්‍යමෝගමඤ්ඤං කියන එකට යන එක නැති වෙන්නේ එතනදී. ඒක තමයි අපට ඉදිරියේ මේ ක්‍රමානුකූලව ධර්ම සාකච්ඡා කරමින් දියුණුවක් වෙනවා කියන්නේ යන්නේ ඒක. ඉතින් ඒ නිසා ওই විදිහට හිතන්න කමක් නැහැ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ ප්‍රශ්නය අඳත් ගද්දල බද්ද සූත්‍රය අසුර කරගෙන ස්වාමීන් වහන්සේ දැන් එතනදී සූත්‍රයෙන් බලාගෙන යනකොට අසෘතවත් ස්වභාවය නැත්නම් අසෘතවත් පුද්ගලයා තුළ එයා දකින විදිහයි නැත්තම් එයාගේ දැක්මයි ශ්‍රුතවත් ස්වභාවයක් තුළ එතන දක්කින විදියයි තමයි කියලා හිතනවා ස්වාමීන් වහන්සේ. ඒ සූත්‍රයෙන් පැහැදිලි වෙන්නේ. එතකොට ස්වාමීන් වහන්සේ දැන් ඔය අපිට අශ්‍රුතවත් පුද්ගලයා ගැන කතා කරොත් රූපං අතතෝ සමනුපස්සති රූපවන්තං වාතනං ඒ විදිහට යනකොට ස්වාමීන් වහන්සේ ඒක දැන් අපිට බුදුරණන් වහන්සේ කියන දේ ඒක දැන් විග්‍රහයක් හැටියට ලැබීම ඒ කියන්නේ දැන් අපි එතනින් එහාට හිතන්නේ නැත්තම් ඒ මොකද්ද කියන්නේ කියලා ස්වාමීන් වහන්සේ එතන අපිට විග්‍රහයක් ලැබිලා නේද? ඒ කියන්නේ රූප මේ කෙනා දකින්නේ රූපය ආත්ම වශයෙන් දකිනවා. අතන ශ්‍රුතවත් ස්වභාවයේදී රූපය ආත්ම වශයෙන් නොදකිනවා.
එතකොට ස්වාමීන් වහන්සේ දැන් ඔතනින් නැවතුනොත් අපි ওই ස්වභාවය විතරක් දැනගෙන ඒ කියන්නේ අර කිංචි සංඛාරෝ නිච්චතෝ සමනුපස්සනයක් වෙලා නේද ස්වාමීන් වහන්සේ. එතනදී ඒක ඒ අපේ අපේ අපි හිතන ක්‍රමයේ වෙනසයි බුදුරන් වහන්සේ කියන උත්සාහ ගන්න බුදුරන් උත්සාහ ගන්න බුදුරන් වහන්සේ දේශනා කළ දේ අතර ස්වභාවය ගැන පොඩ්ඩක් පැහැදිලි කර දෙන්න පුළුවන් ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. බුදුරණන් වහන්සේ දේශනා කරපු කාරණා එක්ක බලනකොට ඇත්තටම සම්පූර්ණයෙන් මාර්ගය සහ මාර්ග නැතිකමනේ ඉදිරිපත් වෙන්නේ. එතකොට දැන් මේ ගද්දබද සූත්‍රයේ තියෙන දකින්න විදි කියන්නේ ආර්ය ශ්‍රාවකයාගේ දකින්න දැක්මත් පුතඥයාගේ දකින්න දැක්මත් නේ. ඒත් ලෝකයේ තියෙන ස්වභාව දෙක අන්නේ එක. පුතඥව නැත්තම් ලෝකයේ ඉන්නේ නැද්දි ඉන්න තැන ඉඳලා අපි වෙනස් වෙනවනේ දඟලන්නේ. වෙනස් වෙන දඟලනකොට අපට ආර්ය දැක්මක් ඇති වෙන්නේ නැහැ නේ. වෙනස් වෙන දඟලද්දී ආර්ය දැක්මක් ඇති වෙන්නේ නැහැ. පුතඥ දැක්මක්මයි තියෙන්නේ. හැබැයි අපේ චින්තනය අපි හදා ගන්නට ඕන. චින්තනය හදාගන්නේ නැතුව අපට කවදාකවත් බුදුරණස්සේ දහම කියන කාරණාව ආර්ය දැක්මකට යමු වෙන්න බෑ. හැබැයි අපි ඒ චින්තනයත් එක්ක ධර්මය ඇහෙන තැනදී අපි කවදාවත් අර මුලාවට පත් වෙන කාරණාවට යොමු වෙන්නේ නැහැ. නැත්තම් මුලාවට පත් වෙන කාරණාවට යොමු වෙනවා. මම පුංචි කරුණු ටිකක්ම කියන්නම්කෝ. දැන් කෙනෙක් ප්‍රායෝගිකව පවා සමහර දේවල් කරනකොට අපි කරන අපිට මේ අපි කරන කාරණා පිළිබඳව දැන් උන අපි දන්නවා හට ගැනීම දැකීම නැතිවීම දැකීම එංගීත් දකින්න විදිහනේ පැහැදිලි කරන්නේ සමුදයාස්ථාංගමි හට ගැනීම දැකීම නැතිවීම දැකීම අනුගමකෝ ඒ රූපය වේදන ආදී ඒ කරුණුත් එක්කත් හට ගැනීම දැකීම නැතිවීම දැකීම කියන කාරණාව එක්ක දැන් අපි අද හට ගැනීම දකින්නවද නැත්නම් අපි යමක් නම් කරලා යමක් ලැබිලා ඒක මෙහිමයි හටගන්නේ කියලා හිතනවද මසන් දකින්න කියලා උත්සාහ කරනවා දැන් ඔන්න මම කටහඬ ඇහුණා. ඒක උනේ කොහමද? ඒක මේ මෙහෙම හටගත්තේ. ඒක මෙහෙමයි හටගත්තේ. හට ගැනීම දකින්නවා නෙමෙයිනේ. හටගත්ත දෙයක් සිදු වුනේ මෙහෙමයි කියලා දකින්නවා. තියෙන දෙයක් හටගන්නේ මෙහෙමයි කියලා දකින්නවා. ඉතින් හට ගැනීම දකින්නවා නෙමෙයි තියෙන දෙයක් හටගන්නේ මෙහෙමයි කියලා දකින්නවා. ඒක තියෙන දෙයක් හටගන්නේ මෙහෙමයි කියලා දැකීම කියන එක නෙමෙයි හට ගැනීම දකින්නවා කියන්නේ. එහෙනම් එතන විමසීමක් කියන කාරණාවක් අපිට තියෙන්න වෙනවා. දැන් අපි විදර්ශනාව කියලා හුරු කරන්න කිව්වොත් මන්නේ වගේ දෙයක් අපි ලේබල් කරලා ඉවර වෙලා තමයි කියන අපට විග්‍රහයක් හම්බ වෙලා දැන් හම්බෙච්ච දේ හම්බ වෙලා මොන හරි ක්‍රමයකින් හම්බ වෙලා මොන රූපය කියලා වේදනාව කියලා සංඥාව කියලා සංඛාරය කියලා මොකකින් හරි හම්බ වෙලා. ඒතර මේ හම්බ වෙච්ච කාරණාව හටගන්න විදිය බලනවා කියන තැනදී මෙච්ච කාරණා හට ගන්න එක විමසීමක් විතරයිනේ. ඒසර අපි යම් කාරණාව මුල් කරගෙන විමසීමක් කරනවා. ඒක දැකීමක් කියන එක නෙමෙයි. ඉතින් අන්න ඒ වගේ මේ ආර්ය දැක්ම කියන කාරණා බුදුරණවහන්සේ පෙන්නපු දැක්ම කියන කාරණාව ඇතිවීම කියන එක අපට හුරු කරන්න පුළුවන් එකක් නෙමෙයි. ඒ ධර්මයේ තුල තියෙන සත්‍ය දැක්ම කියන කාරණාව අපට ඇති කර ගන්න පුළුවන් එකක් නෙමෙයි. අපට ලෝකයේ ඉන්න තැනදී වැරදි දැක්මක් කියන කාරණාවක් ඒක අපි හිතන්න විචක්ෂණය කරන්න බැලීමයි අපිට තිබිය යුත්තේ. හරි දැක්මක් සිදු වෙනවා කියන එක නෙමෙයි. හරි දැක්ම සිදු වෙනවා නම් එයා සම්පූර්ණ සත්‍ව ආර්ය ශ්‍රාවක වෙලානේ. සුත්තව ආර්ය ශ්‍රාවක වෙන්නේ පඤ්ඤාවන්තස්සයන් ප්‍රඥාවන්ත බවත් එක තමයි. ප්‍රඥාවන්තව නැතුව නැත්තම් ඒත මේ සම්මා දිට්ඨිය නැතුව සුත්තව ආර්ය ශ්‍රාවක බවට පත් වෙන්නේ නැහැ. හැබැයි ඒකට යන්න අපි එක එක විදිහට අපේ ජීවිතේ විචක්ෂණයේකින් චින්තනයේ මෙහෙවන්නට ඕනේ. චින්තනයේ මෙහෙවන්නේ නැතුව අපට දැනුම විතරක් අපට ලැබීමෙන් අපි ගැළපීමක් විතරනේ කරන්නේ. කියන දැනුමට අනුව අපට පුළුවන්
සංකල්පොස්සේ ගලපණකෙන දැනුම කියන කාරණාවත් මැනීමකින් යුක්තව සංකල්පයකින් අපිම ගලපණ එකක් කරන්න පුළුවන්. හැබැයි විචක්ෂණ ගතිය දියුණු වුණාට පස්සේ අපට ආවේනික හිතන ගතියක් අපට ආවේනික හිතන ගතියක් තියෙනවා. සංකල්ප වලින් දාගෙන කියන සංකල්පයක් දාගෙන ඉන්න එක නෙමෙයි අපට ආවේනික හිතන ගතිය කියන්නේ. සංකල්පයක් දාගත්තා පමණින් අපි ධර්මයට යමුණා වෙන්නේ නැහැ. මොකද ධර්මයේ තියෙන්නේ හිතන විදිහක් නෙමෙයි, නම් කරන විදිහක් නෙමෙයි, දකින විදිහක්, විචක්ෂණය කරන විදිහක්, හිතන විදිහක්, නම් කරන විදිහක් නෙමෙයි. දැන් අපට විදීමක් කියලා නම් කරන්නට ඕන. නම් කරන්නේ නැතුව අපට විදීම කියන කාරණාව එක දකින විදිහක් කියන්න බෑ. හැබැයි නම් කිරීම කියන කාරණාවද වෙනම අපි පැත්තකින් ඉන්නවා. බුදුරන් වහන්සේ නම් කිරීම කියන කාරණාව එක්ක දර්ශනා කරනවා කියලා හරි හිම එකක් කියලා නෑ. එහෙනම් අපට තියෙනවා ලොකු ප්‍රතිලිකක් හිතන්න. අපි ඉන්න පැත්තේ, අපි ඉන්න තැන ඉඳලා අපට හිතීමට හැඩ ගොඩක් ජය තියෙනවා. මම කරුණු කිහිපයක් වෙන්න අපි මේ නම් කරන්න යන දේවල් සහ නම් කරන කරුණු වල ගොඩක් අඩුපාඩු තියෙන එක. දැන් උන ඇසයි රූපයි කියලා අපට නම් කරන්න පුළුවන්. තනිකර එකේ තියෙන වැරද්ද අපි හොඳට හිතලා බැලුවොත් එහෙම ඇස කියන කාරණාවක් අපි නම් කිරීමක් කරන්නේ විවහාරයක විපාකයක්. රූපය කියන කාරණාවක නම් කිරීමක් කියන්නේ විවහාරයක විපාකයක්. එතකොට අපි දන්නවා දැනුමත් එක්ක විවහාරයක් කියන්නේ සංඥාවේ විපාකයක්. විවහාර වෙන්නේ සංඥාවේ විපාකයක් එක්ක. සංඥාව කියන කාරණාවට හේතුව ස්පර්ශය. එතන ස්පර්ශය කියන කාරණාව තමයි ඇස රූප විඥාන එකතු වීම. එතන ඇස රූප විඥාන එකතු වීම කියන සිද්ධිය අපි ඇස මේකයි කියලා අපට පුළුවන්කම ලැබුණොත් නම් කරන්න ඒක සංඥා විපාකයක් අන්න විවහාරයක්. එහෙනම් ඒක ස්පර්ශය වෙන්නේ කොහොමද? ඒක ඇස රූප එකතු වීම වෙන්නේ කොහොමද? දැන් අපි ඇස රූප කියලා නම් කරන්න නම් කරනකොටම සංඥා විපාකයක විවහාරයක් වෙලා මන් ප්‍රඥාවෙන් දකින්න තියෙන කාරණාව අපි සංකල්පයකට ගියාට පස්සේ වෙන අකරතැබ්බි. ඊළඟට අපි හරි මේ කාරණාව ලෝකෙ මට්ටමින් හරි අපිට නම් කරගන්න ඒ කියන්නේ මොඩකමින් තුල හරි ලෝකයට අහුවෙන එකක් තියෙනවනේ. කය ඇතුළේ වේදනාවක් එනවා. ඇඟ ඇතුළේ වේදනාවක් එනවා. කකුලක් ඇතුළේ වේදනාවක්, බඩ ඇතුළේ වේදනාවක්. දැන් කෝ කයයි පහසයි? ආධ්‍යාත්මිකෝ කය බාහිරව පහස. කොහොමද නම් කරන්නේ? මනසට අරමුණක් වෙනවා. ආධ්‍යාත්මික මනස බාහිර අරමුණ. කොහොමද නම් කරන්නේ? නම් කරන්න බෑනේ. අපිට ඇහෙන් කනින් නාහෙන් දිවෙන් නම් ඒ කරුණ නම් කර හැකියි. නමුත් අර වගේ කරුණ වෙනකොට නම් කරන්න බෑ. එහෙම වෙන්න බෑනේ. එතකොට එහෙනම් අපට හැම වෙලෙම ධර්මයේ තුල තියෙන කාරණා එක්ක අපි බලනකොට ආර්ය දැක්ම කියන කාරණාව නැහැ කියන තැන ආර්ය දැක්ම නැහැ කියන එක අපි යම් නිගමනයක් දුන්න කාරණාව අතහරින්න අපට උපකාරයක් තියෙනවා. හැබැයි අපේම නිගමනයක් එක්ක යනවනම් අපේම නිගමනයක් එක්ක යන තැනදී යහපව් අපි ඒකට නිවැරදි බව දෙනකොට එතනත් ආයේ නිගමනයක් දීලා නේද? ඒ කියන්නේ මෙතන මේක වැරදි කියන කාරණාව අපිම නිගමනයක් දීගෙන ඒක හරි බව ගත්ත නිගමනයක් එක්ක අපි ආයේ ඉන්නවා. වැරදි කියන කාරණාව ඇත්තයි. ඒ නිගමනය තුළ ඉන්නවා. ඒකත් නිගමනයක්, ඒකත් මැනීමක්. එතකොට අපි කොහෙන් ගියත් මොනවා හරි මැනීමක් එක්ක අපි යොමු වෙලා ඉන්නවා. නමුත් ඒක ඇත්තටම අපි යම් කිසි මට්ටමක අපි හිතන වැඩ පිළිවෙලක් තමයි. එහෙම නැතුනොත් අපට ඉදිරියට යන්න බැරි වෙනවා. ඒ විදිහේ ක්‍රමානුකූලව හිතන වැඩ පිළිවෙලක් එක්ක යන්න නැතුව අපට ඉදිරියට යන්න බැරි වෙනවා. හිතන කෙනාට නිවැරදිව මාර්ගයට යමු වෙන තැනදී එයාට කවදාවත් අර කිසිදු නිගමනයකට යන්න ඉඩක් නැතුව හිතීම කියන එක උපරිම ඉස්මතු වෙනවා. ඒ හිතීම උපරිම ඉස්මතු වී ආපු තැනදී තමයි ධර්මයේ හෙදී ධර්මයට අනුව චින්තනය යොමු වෙන්නේ.
එහෙම නැතුව සිදුවෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපි හැම පැත්තක්ම බලන්නට ඕන. නමුත් අපි චින්තනයේ මෙහෙවන්නට ඕන. චින්තනයේ මෙහෙවීම තමයි ඇතුළ දියුණුව කියන්නේ. දැනුම ගැළපීම නෙමෙයි චින්තනයේ මෙහෙවීම. ඒක චින්තනයේ මෙහෙවීම කියන කපිතුල නැතිනම් ඇතුළ දියුණුවක් කියන කාරණාව වෙන්නේ නැහැ. ඇතුළ දියුණුව වි යනකොට අන දැනුම අපට ඒකට උපකාරයක් වෙනවා. අපේ තියෙන චින්තන ශක්තියට දැනුම උපකාරයක් වෙනවා. බුදුරන් වහන්සේගේ ධර්මයක් මේ ලෝකෙ තිබ්බ කියලා අවබෝධ කරන්නේ නැහෙනේ. ප්‍රඥාවන්තයා බුදුරන් වහන්සේගේ ධර්මයක් තිබ්බොත් අවබෝධ කරනවා. අන්න ඒක අපි හොඳට තේරුම් ගන්නට ඕනේ. බුදුරන් වහන්සේගේ ධර්මයක් තිබ්බ කියලා ධහම දකින්නේ නැහැ. ප්‍රඥාවන්තයෙක් බුදුරන් වහන්සේගේ ධහම තිබුණොත් අවබෝධ කරනවා. නමුත් දෙකක් අපට තියෙනවා. එහෙනම් අපේ ජීවිතයේ හිතන ගතියකුයි බුදුරන් වහන්සේගේ ධර්මයයි. එහෙනම් ওই දෙපැත්තම අපට ධර්මය ලැබෙන්නත් ඕනේ. හිතන ගතිය දිනුනත් ඕනේ. හිතන ගතිය දිනු වෙන්නේ නැති වුණොත් එහෙම අපි ධර්මයේ ගැළපීමකට විතරක් යනවා. හිතන ගතිය විතරක් තියෙන කෙනෙකුට ධර්මයේ ඇහුන්නේ නැත්තම් අන්න ඒ කෙනාට සවුද කරගන්න බැහැ. ධර්මයේ ඇහුන්නේ නැත්තම් හිතන ගතිය දිනුනා නම් ධර්මයේ ඇහෙනවා නම් එයාට ආයෙ නුකුත් කියන්න දෙයක් නැහැ. ඉතින් ඒ නිසා බුදුරණවහන්සේගේ දේශනාව තුළ තියෙන්නේ සනිකරම ආර්ය දැක්මයි පුත්තජන දැක්මයි කියන එක තමයි අපි ක්‍රමානුකූලව අපේ ජීවිතයේ හිතන එක දියුණු කරගන්න උත්සාහ කරන්නට ඕනේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ බොහොම පිං. තෙරුවන් සරණයි ගෞරවනීය කල්‍යාණ මිත්‍රයන් වහන්සේට පාද අභිවන්දනයෙන් යුතුව ගෞරවයෙන් නමස්කාර කරනවා ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ ස්වාමීන් වහන්සේ මේ හිතන්න පෙළඹෙන අවස්ථාවල මේ හිතන්න පෙළඹීමේදී ස්වාමීන් වහන්සේ මේ ස්වාමීන් වහන්සේ විසින් ඉදිරිපත් කරන ධර්ම සාකච්ඡා පුදුමාකාර ලෙස ස්වාමීන් වහන්සේ මේ හිතනදී පැහැදිලි කරගන්න, නිරවුල් කරගන්න, පිරිසුදු කරගන්න උපයෝගී වෙනවා. ස්වාමීන් වහන්සේ මට මේ මුලාවෙන් තුර සක්කාය නිරෝධය කියන ධර්ම සාකච්ඡාව ශ්‍රවණය කිරීම නිසා ස්වාමීන් වහන්සේ ඒක පොඩි සියුම් කාරණාවක් මට ඒක දැනුණා ස්වාමීන් වහන්සේ ඉස්මතු වුණා මට ස්වාමීන් වහන්සේ එතනදී යම් කාරණාවක් ගැන ස්වාමීන් වහන්සේ මේ දැන් අපි ලෝකෙට අහුවෙලා තියෙන ස්වාමීන් වහන්සේ දැන් මට ඇහුණා කියන තැන තමයි ඉන්නේ. එතකොට ස්වාමීන් වහන්සේ මේ ඒ මට ඇහුණා නැත්නම් මට වෙන විදිහ සයනස මේ හිතන්න යෑමද හිතන්න පෙළඹීම සයනස අර මට වෙන විදිහේ වැරද්ද දකින්න හම්බෙනවන සයනස මේ ධර්මය අහනකොට හරි සාකච්ඡා තුලින් හරි මේ ස්වාමීන් වහන්සේලා පෙන්වා දෙන කාරණා තුලින් හරි අපිට අහුවෙනවා එතන. එතකොට සයනස එතන සයනස එතන පෙන්ලා දෙන අසල මට වෙන විදිහ වැරද්ද. එතකොට මම වෙන විදිහ තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ දේශනා කරනකොට ස්වාමීන් වහන්සේ ඒක පින්නලා දෙන්නේ මම වෙන විදිහ කියලා කියනවා. එතකොට ස්වාමීන් වහන්සේ එතන පරස්පරයේ මතු වෙනවා. ස්වාමීන් වහන්සේ එතකොට දැන් මට ඇහුණා කියලා නිගන්නේ. එතකොට මට එතකොට මෙතන ස්වාමීන් වහන්සේ ධර්මයේ පෙන්ලා දෙන ආකාරයට දැන් හිතන්න පෙළඹෙන විදිහ ස්වාමීන් වහන්සේ දැන් ඇසීමත් නම් ක්‍රියාව සමග හෝ යෙදීම සමග හෝ ක්‍රියාකාරීත්වයේ සමගමනේ මම හට ගැනීම. එතකොට සායනස අන්න එතනට නේද සායනස මේ විචක්ෂණය කෙනක විශේෂ යොමු වේත්වයේ කෙනක මට ඒ වෙලාවේ යම් අදහසක් ආව සායනස මට කියන වෙන්නම කරන්නෙත් ඒක නේද කියලා මට හිතුණා සායනස. ඒ ගැන තවදුරටත් පුංචි පැහැදිලි කිරීමක් කරනවා නම් සායනස මට හිතෙනවා ඒක මට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා සායනස. අපි මූලිකව අපේ ජීවිතයේ විචක්ෂණයක් අපි කරනවා කියන එකදී අපට යෙදෙන කාරණා එක්ක කියන්නේ අපට දැන් තියෙන ප්‍රශ්නේ නැතුව ප්‍රශ්නයක් මවාගෙන අපට විචක්ෂණයක් කරන්න බෑනේ. අපට දැන් තියෙන ප්‍රශ්නේ යෙදෙන එකත් එක්ක විචක්ෂණය කරන්නට ඕනේ. එතකොට ඒ විදිහට විචක්ෂණය කරනකොට විචක්ෂණය කියන කාරණාව දිනු වුණාට පස්සේ සිහිය, වීර්ය මේ සියල්ලක්ම එකතු වෙනවා. ඒව එකතු වුණාට පස්සේ
අපට යෙදෙන කාරණාව මොකක්ද කියන කාරණාවට අර හැම එකක් එක්කම එකෝණිය යොමු වෙනවා. හැබැයි අපේ විචක්ෂණය කරනවා කියන එක දියුණු නැත්තම් අපි සිහියක් පවත්වා වීරකුත් කරයි. හැබැයි ඇත්තක් දකින්න බෑ. ඇත්තක් දකින්න බෑ සිහියෙන්. මම පැත්තකින් ඉඳලා මට වෙන දේවල් කෙරෙහි බලන්න පුළුවන්. එච්චරයි වෙන්නේ. එතනින් එහා දෙයක් වෙන්නේ නැහැ. එහෙනම් අපට දැන් දැනෙන කරුණු එක අපි හිතන්න පෙළඹෙන්න ඕන. ඕනම කාරණාවක් එක්ක අපට දැන් තියෙන ප්‍රශ්නයක් එක්ක. දැන් මම ඉස්සර ඉඳලාම පැහැදිලි කරලා පෙන්නුවා ජීවිතයේ ඉදෙන ක්‍රියාකාරීත්වයන් ගැන හොයන්න කියලා. එහෙම පැහැදිලි කරලා පෙන්නුවෙම අපි හිතන ගතියක් අපි තුළ එදෙන්නේ නැතුව අපි අර ගැළපිල්ල කියන කාරණාව කියන්නේ දැනුමක් ඉගෙන ගත්තාම දහම් දැනුමක් අපි හැම වෙලෙම අර ගලපලා හොයන්න යන එකක් කරනවානේ. මේකයි මේ මේකයි මේ දැන් මෙහිමයි හිමයි කියලා ගලපන්න යනවානේ. ඔන්න ඔය ගැළපීම කියන එකට යන්න දෙන්නේ නැතුව ඉන්න තමයි මම අර හැම වෙලෙම හිතන ගතියක් ඉස්මතු කරන්නයි අර කරුණ පැහැදිලි කරන්නේ. එතකොට එහෙම බලෙන් අපි හිතීමක් දියුණු කරගන්න ගියද නැති දැන් අපට හිතන්න පුදුම විදිහට අර ජීවිතය දෙනවා. හරියට අපි හිතන ගතියක් දියුණු වුණා නම් ජීවිතයේ ප්‍රශ්නයක් කියන තැනදී යාගේ ජීවිතය යොමු වෙන්නේ හිතන්නමයි. අද අපේ සමාජිකත්වත් එහෙම ප්‍රශ්නයක් යොමු වෙන තැනදී ප්‍රශ්නෙට අහු වෙන එකද වෙන්නේ හිතන්න දියුණු වෙන්නේ කියලා හොඳට කල්පනා කරලා බලන්න. ප්‍රශ්නයක් ආපු තැනදී මොනවා හෝ ප්‍රශ්නයක් අයි පුංචි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඕනෑම ප්‍රශ්නයක් ආපු තැනදී මේ හිතීම දියුණු කරගත්ත කෙනෙක් හිතලා තියෙනවා නම් විචක්ෂණයක් කළා තියෙනවා නම් හිතන මට්ටමක් තියෙනවා නම් එයාගේ ජීවිතය අර හිතීමම දියුණු වීමක් එදෙනවා. ඒ ඒ ඒකමයි ඉස්මතු වෙන්නේ. අර ජටිල සූත්‍ර එහෙම තියෙන ප්‍රඥාවන්තයාගේ ප්‍රශ්න ඉදිරියේදී ප්‍රඥාව වටහා ගන්න පුළුවන් කියලා. ප්‍රශ්න ඉදිරියේදී අපි ඒවට ඇදිලා යනවා නම් ප්‍රශ්නත් එක්ක ප්‍රඥාව කියන කාරණාව නැහෙනේ. අපි අර සම්පූර්ණයෙන් ගැළපීමක් කරමින් ඉන්න එකක් විතරයි කරලා තියෙන්නේ. ප්‍රඥාව තියෙනවා නම් ප්‍රශ්න ඉදිරියේ එනකොට තමයි ඒක ඉස්මතු වෙන්නේ. අන්න ඒකට උපකාර වෙච්ච තමයි ඔය හිතන කරුණු ගොඩාක් පැහැදිලි කරලා පෙන්නන්නේ. මෙහෙම හිතන්න මෙහෙම හිතන්න කිය කිය පැහැදිලි කරලා පෙන්නන්නේ ඒකට. නැත්තම් ඇතුළ දිනු වෙන්නේ නැහැ. අපට අර ගැළපීම හුරු වෙන. දැන් වැරදි කාරණාවක් පෙන්නන්නේ මේක වැරදි කියලා පෙන්නන්නේ යම් යම් කරුණු පාදක කරලානේ. එතකොට මේ වැරදි කාරණාව ඉස්මතු කර කර පෙන්නනවා. හරි ඒක වැරදි. ආයෙත් ගලපනවා. එච්චරයි. දැන් ඒක වැරදි කියලා හම්බ වුණා මොනවාරි කාරණාවක් කියනකොට අපේ දැනුම කෝණයත් එක්ක අන්න ඒක හරි නිසා නැත්තම් අපි සද්ධාරෝචි අනුසවාකාර පරිවිතක්ක දිටි නිඥානක්කන්ත කියන පදණ මත යමක් හරි නිසා ඕනේ මේක වැරදි. ඒ ගැළපීමක්. ඇතුළත දිනු නෙමෙයි ගැළපීම. අද අපිට ගොඩාක් මේ ඇතුළත දිනු වෙනවා කියන එක සිදුවීම හැටියට නෙමෙයි ගොඩාක් වෙලා තියෙන්නේ දැනුමකින් ගැළපීමක් කරනවා. දැනුමකින් ගැළපීමක් යන්නේ නැති වෙන්නට නම් ඇත්තටම අර දැනුම තුල පවා හිතන්න යමක් ඉස්මතු වෙන දෙයක් නම් තියෙන්නේ. නිරවුල් වීමක් දැක්මක් හැටියට නිරවුල් වීමක් තියෙනවා නම් يعني දැක්මක් හැටියට කියන්නේ තමන්ගේ කෝණයක් හැටියට ලැබීමක් එක්ක තියෙනවා නම් සිදුවීමක එතකොට හිතන්න දෙයක් නැහැ නේ අපෝ. එහෙනම් බුද්ධ දේශනාවක ඒ සාමුක්කංශික දේශනාවක ditthiya suppatti viddha කියන කාරණාව විතරයි සිදු වෙන්නට ඕනැති. ditthiya suppatti viddha කියන කාරණාව තුලින්ම ඉස්මතු වෙලා එන එකක් තමයි හිතන්න යමක් තියෙන එක. හිතන්න යමක් නම් තියෙන්නේ අපට ගලපන්න ගන්න බැරි වෙනවා නේද? හිතන්න යමක් නම් තියෙන්නේ අපට ගලපන්න ගන්න බැරි වෙනවා. මොකද අපට ඉදමිව සත්‍යං කියලා යන්න බැරිලා තියෙනවනේ. හිතන්න යමක් නැති තියෙන්නේ.
හිතන්නේයක් නැතුව අපට ඉදමව සච්චන් කියල යම් විග්‍රහයක් ලැබුණහම දැංගපට ගලපණ්ඩ එකක් තියෙනවා යමක් හරිහෝ වැරදී කියන්න. එතකොට ඒ ගැලැපීම මොකක්ද? අපි අහල ගත්ත දැනුම එක්ක සද්ධාරුචි අනුසමාකාර පරිවිතක්ක දිටි නිජ්ඥානක්කන්තික ඇලබීමක් නෙමේද. ඉද මේව සච්චන් කියලා එක ගත්ත නිසා නෙමේද. ඉද මේව සච්චන් කියල ගණ්ඩ අවස්ථාවක් හම්බිලා. ඒ අහපු සුතය. ඉතින් ඉදමව සච්චන් කියල ගණ්ඩ අවස්ථාවක් හම්මුණ එක මාර්ග වෙන්නේ නැහැනි. ඒකාරණ මාර්ගයක් කර සිද්ධ වෙන්නේ නෑ. මාර්ගය කියන කාරණාව. අපට ලෝකයේ ශාසනයේ ධර්මය කියන කාරණාව ලෝකයේ ඇතිතනදී මැනීමේදී අපට අවශ්‍යතාවය තියෙනවා. හරි මේක නෙමෙයි මේ තියෙන්නේ නිසා එක වැරදි. කියන්නේ ඒක බාහිරින් කෙනෙක් කියන කාරණාව අපි දන්න මේ ශාසනයේ හැටියට තියෙන මේ දේශනාවට ගැලපෙන්න දුවන පස්සේ යන්න මනින්න පුළුවන් ඔක වැරදි කියලා තහරන්න පුළුවන්. ඒක හරි. හැබැයි ප්‍රතිපදාවක් හැටියට ගන්නකොට මාර්ගයක් සිදු වෙන්න එහෙම මැනීමක් කරන්න බෑනේ. එතකොට දැනුමත් එක්ක අපේ ජීවිතයේ යෙදෙන කාරණා මනින්න බෑ. දැනුමත් එක්ක මැනීමක් සිදු වෙනවා නම් ඉදමව සත්‍යං කියලා අරගෙනනේ. ඉදමව සත්‍යං කියලා ගත්තේ. ඉදමව සත්‍යං කියලා ගත්තේ සද්ධාරුචි අනුසව ආකාර පරිවිතයක් වලට ගැලපෙච්ච නිසා. ඒක ඉදමව සත්‍යං කියලා ගන්න. හිතන්නේ මත ඉදමව සත්‍යං කියලා ගන්න බෑ. ඉතින් ඒක නිසා අපි හැම වෙලෙම ඒ කරුණු එක බලන්නට ඕනේ. අපේ ජීවිතයේ යෙදෙන දැන් එක බලන්න. දැන් එක එක්කිනාට යෙදෙන කාරණා එක වෙනස් හිතන විදිය. ඒසෝටේ දැන් අපි බලෙන් ආරෝපණය කරගන්න නැතුව ඒ යෙදෙන දේත් එක්ක අපි අර එහෙම හිතනකොට චින්තනය එක්ක අපි හිතන ගතිය වැඩි වෙනවා. අපි අර දැනුම ආරෝපණය කරගෙන මේක තමයි ධර්මයේ මේක තමයි හිතන විදිය කියලා මේ දැනුම ආරෝපණය කර කර ගැලපුවා කියලා වැඩක් වෙන්නේ ඇතුළ දියුණුවක් නෙමෙයි. අරමුණුත් එක්ක ගැලපීමක් විතරයි එන්නේ. ඇත්තටම දැනුම ගලපන්න කිසිසේත් එන්නේ නැහැ යම් කිසි කෙනෙක් දැනුම නිරවුල් කරගත්තා. ditthya suppata viddha වෙද්දි කවදාවත් දැනුමෙන් ප්‍රායෝගික යෙදීමක් ගලපන්න යාට යොමු වෙන්නෙම නැහැ. ඇයි ගලපන්න යොමු වෙන්නේ නැත්තේ? ගලපන්න ඉදමව සත්‍යං කියලා ගන්න විදිහන්නේ. දැන් අර මම සිදුවීම කියන කාරණාව පවා එතන ඒ පැහැදිලි කරලා පෙන්වීම අපි ධර්මයේ ගලපන කාරණාව තුළ තියෙන වැරද්ද පෙන්වන්න. එතකොට එහෙනම් තව කෙනෙක් පැත්තක ඉඳලා මනින දෙයක් නෙවෙයි මේ තියෙන්නේ. අන්න ඒක පෙන්වන්න තමයි පැහැදිලි කරේ. ඉතින් අන්න ඒ කාරණා මුල් කරගෙන අපි අපේ යම් හිතීමක් ඒ තුළින් අපි දැන් එකක් දැන් පිටින් ඇහෙන දෙයක්නේ. පිටින් ඇහෙන දෙයක් වුණාට පස්සේ අපට බාහිර කෙනෙකුගේ තියෙන විග්‍රහයක්නේ. අන්නේ කාරණාවේදී අපේ ලෝකෙට ගැලපෙන එකක් වෙන්නේ නැත්තම් ඒ සිදුවෙන සිදුවීම ඇත්තටම ඒක අපි හිතන්න පෙළඹෙන්න ගොඩාක් උපකාර වෙනවා. අද අපිට තියෙන්නේ අර හිතන්න පෙළඹෙනවා කියන එක නෙවෙයි. මම මේ ළඟදී අර ගොඩාක් පැහැදිලි කරලා පෙන්නුවා අර මේ අපට ගොඩාක් තියෙන කාරණාව තමයි මේ ලබා ගන්න එක. මම හිතන ඒ සාකච්ඡාවේ මම කියනවාද මන්ද ලබා ගන්න අපට හැම වෙලෙම තියෙන. අපට මොකද්ද ඕනකමක් තියෙනවා. ඇතුලෙන් ඕනකමක් තියෙනවා ලබා ගන්න. ඒ කියන්නේ මේ මාර්ගයට යන්න ඒ කියන්නේ ඇතුලෙන් සිව්ම කරගෙනවා ඒක. තියෙන ප්‍රශ්නය එක්ක චින්තනයට වඩා අපට මොකද්ද ඕනකමක් එක්ක අර හැඟීම ඇති වුණාට පස්සේ නිවැරදිව හිතන්න හැකියාවක් ලැබෙන්නේ. නිවැරදිව හිතීමක් එදෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපි හැම පැත්තක්ම ඔය පැහැදිලි කර කර පෙන්නන්නේ නිවැරදිව හිතීම කියන කාරණාව ඉස්මතු කරන්න. නිවැරදිව හිතීම කියන කාරණාව පැහැදිලි කරන්න. අර දැනුම හැටියට ගැළපීම හෝ භාවනාවක් හැටියට පුරුදු කරන කාරණා තුළදී අපි අර සාමාන්‍යයෙන් මනසට වැටහෙන තේරෙන ඒ කරුණුවෙක් විතරක් ඉඳීම ඔය දෙක නේ අද ගොඩක් වෙලාවට තියෙන්නේ. දැනුම හැටියට ගලපලා යන එකයි මනසට එන මොනව හරි භාවනාවක් හැටියට ප්‍රායෝගිකව අපට යෙදෙන කාරණාවක් එක්ක අපි ඉන්නද්දි ලැබෙන සංසිඳීමක් එක්ක ඉන්න එකයි. ඔය දෙපැත්තනේ තියෙන්නේ. එතකොට ඔය දෙපැත්තක් තියෙන්නට ඕනේ. හැබැයි
ඔය දෙපැත්ත තුළ අපි දැනගන්නට ඕනේ ඒ වගේ යෙදෙන කෘත්‍ය විතරයි. ප්‍රධානම කාරණාව ඔය දෙපැත්ත නෙමෙයි. මේ ලෝකේ කොච්චර බුදුරන් වහන්සේ ධර්මයේ තිබුණත් වැඩක් වෙන්නේ නැහැ හිතන කෙනෙක් නැත්තම්. හිතන කෙනෙක් ඉන්නට ඕනේ, හිතන ගතියක් තියෙන්නට ඕනේ. එතකොට ඒ හිතීම තමයි ඉස්මතු කරන්නේ. ඒ හිතීම ඉස්මතු වුණ තැනදී තමයි බුදුරන් වහන්සේගේ ධර්මයෙන් උපකාරයක් තියෙන්නේ. ඒ නිසා අපි ඔය හැම පැත්තක්ම දියුණු කරගන්න තමයි ඔය සමහර කරුණු අපි මේ ධර්ම සාකච්ඡාවලදී මතුවෙන සැන් පැහැදිලි කරන්නේ. නැත්තම් අපි මේ ධර්මයේ ගලප මේ සහ සාමාන්‍ය සමාධියක් විතරක් කරු කරමින් යනවා. එහෙම නොවි හිතීමක් දියුණු කරමින් එකඟ භාවයකුත් ඇති කරගෙන ධර්මයේ දිට්ඨිය සුප්පට් විද්දවස නිරවුලුත් කරගෙන මෙන්න මේ විදිහ හැමදේම අපට කරන්න පුළුවන් නම් අන්න එතකොට ජීවිතේ ප්‍රමාණිකූලව ධර්මයට අවශ්‍ය වෙන විදිහට මෝරනවා. ඉතින් ඒ නිසා ඒ සඳහා තමයි අපි ගොඩාක් යටි පෙන්වලා දීලා තියෙන්නේ. ඒක අපි ක්‍රමානුකූලව ඉතින් අපිට එක පාට වෙන්නේ නැහැ. අපිට එක පාට වෙනවා නම් ඒක නිකන් අමුතු දෙයක් නෙහේ නං. එක පාට වෙනවා නම් එක පාට වෙන්නේ නැහැ, ක්‍රමානුකූලව තමයි ගොඩනගන්නේ. ඒ නිසා අපි දැනගෙන ඒ කරුණු හිමින් සීරුව කියන්නේ මේ කම්මැලිකමින් කියන එක නෙමෙයි, කලබලේ නැතුව පුරුදු කරගෙන ගියා නම් අපට අපේක්ෂාවක් නැති වෙන්නට ඕන. කිසිදු අපේක්ෂාවක් නැති වෙන්නට ඕන. නිවැරදිව අපේක්ෂාව නැතිවීම හේදෙන්නේ හිතන ගතිය හරියට තියෙද්දි. හිතන ගතිය නැත්තම් අපේක්ෂාවක් මොනවා හරි දෙයක් තියෙනවා. අන්න ඒක දුරු වෙන්න තමයි අපි ওই හිතන දෙයක් හැම වෙලෙම ඉදිරිපත් කර කර පෙන්නන්නේ. තෙරුවන් සරණයි. එහෙමයි ස්වාමීන් වහන්ස. දැන් ඇත්තටම මේක ධර්මයට ගලපන ස්වාමීන් වහන්සලා මේ පෙන්වලා දෙන ආකාරය අනුව ස්වාමීන් වහන්ස මේක මේ ඒ හිතන්න පෙළඹෙන අවස්ථාව ස්වාමීන් වහන්ස ඇත්තටම මේ අපි පෙරදා වෙනදා දැක්ක කෝණේ මේ සමාධියේ හරි මේ ගැටලු තියෙන අවස්ථාවල හරි ස්වාමීන් වහන්ස ඇත්තටම මේ අපි වෙනදා දැක්ක විදිහට නෙවෙයි ස්වාමීන් වහන්ස දකින්නේ ඒක ප්‍රායෝගික ජීවිතයට හරියට ගැලපෙනවනේ ස්වාමීන් වහන්ස. එතකොට ඒ එන ගැටලු ප්‍රශ්න අභියෝග හැමවෙයි ස්වාමීන් වහන්ස මේක මෙන්න මේක කොහොමද මේ ප්‍රායෝගික ජීවිතයට ගලපගන්නේ කියලා එන්නේ එතන එනකොට ස්වාමීන් වහන්සේ ඇත්තම මේ ප්‍රායෝගිකව අත්දකිනේ ස්වාමීන් වහන්සේ එතන ඇත්තටම මේ ආධ්‍යාත්මික නිවෙන ස්වභාවයක් ඇත්තටම සන්නස මේ කොහොමද මේ ප්‍රශ්න මොහොත දෙන්නේ. එහෙනම් මේ හිත කලබල කරගන්න නැති වෙන සමහරට වචන කතා කරයි ස්වාමීන් වහන්ස. ඒ වුණාට මේක කොහොමද මෙන්න මේ ඔබ ස්වාමීන් වහන්සේලා මේ පෙන්ලා දෙන්න බුදුරජාණන් වහන්සේ පෙන්ලා දෙන්න මෙන්න අනුව ස්වාමීන් වහන්සේ හිතන්න පෙළඹුණා නම් මට හිතෙන්නේ ඒ ප්‍රශ්න හැමේ වුණත් අපේ ස්වාමීනස නිවෙන හිතකින් ඉන්න පුළුවන් කියලා මට ස්වාමීනස මේ දැනෙනවා ස්වාමීනහන්ස. තෙරුවන් සරණයි ස්වාමීනහන්ස. ස්වාමීනහන්සගේ මේ මහඟු සත්කාරයට ස්වාමීනස මගේ පාද නමස්කාරින් යුතු නැවතත් මම ඔබ වහන්සේ ස්වාමීනහන්සට මම නමස්කාර කරනවා ස්වාමීනහන්ස. තෙරුවන් සරණයි. අතරම මේ ජීවිතේ අපි හිතන්නේ යම් ප්‍රමාණයකට හුරු වෙලා තියෙනවා නම් අපට හැම ප්‍රශ්නයක්ම කියන්නේ ප්‍රශ්න අපට ප්‍රශ්න බවට පත් වෙන්නේ. අන්න එක තමයි දියුණුව. ඇතුළ දියුණුව කියන්නේ ඒක. දැනුම කියන එක ආයුධ රැස් කිරීම. දැනුම. එතකොට නිවැරදිව අපි ආයුධ රැස් කරගන්නකොට අපට තියෙන්නට ඕනේ මේ කියන්නේ ඒ ආයුධයේ ක්‍රියාකාරීත්වයත් එක දැනගෙන තියෙන්නට ඕනේ. නැතුව දැන් අපි හිතමුකෝ බෝම්බයක් ගහන එක තුවක්කුව අල්ලා විසික් කරන්න තියෙන්නේ කියලා මේ එතකොට එහෙන් අපට ආවිඩ තියෙනවනේ. දැන් බෝම්බයක් නම් විසික් කරනකොට බිම ඇදලා පුපුරනවා. අපි තුවක්කුව උඩින් විසික් කරොත් එහෙම බිම ඇදලා පුපුරයි කියලා නෑනේ. අපි දැනගන්න ඕනේ මේ වෙන වෙන ආයුධයේ ක්‍රියාකාරිතය. හැබැයි ආයුධ කොච්චර තිබ්බත් අපි තුල හැකියාව නැත්තම් ට්‍රේනින් එක නැත්තම් යුද්ධ කරන්න බෑනේ. එහෙනම් යුද්ධ කරන්න ආයුධ තියෙන්න ඕනේ. හැබැයි ආයුධ තිබ්බට යුද්ධ කරන්න බෑ. යුද්ධ කිරීම සඳහා අපේ හැකියාව තියෙන්න ඕනේ. ඉතින් අර දැනුම හරියට ආයුධ වගේ. ආයුධවලත් හරියට ක්‍රියාකාරීත්වය දැනගෙනම තියෙන්න ඕනේ. නැත්තම් ඒත් බෑ. ඒ ආයුධේ වෙන්වීම වශයෙන් තියෙන ක්‍රියාකාරීත්වය දැනගන්නට ඕනේ. අන්න ditthya suppatti yuddha yanawa කියන්නේ ඒක. කවදාවත් ආයුධයක් තිබ්බ කියලා යුද්ධයක් වෙන්නේ නැහැ. ඒකට අදාළ පුජ්‍යලයක් ඉන්නට ඕනේ. ට්‍රේනින් කරපු දක්ෂ කෙනෙක් ඉන්නට ඕනේ. අන්න යයි මේ අදාළ විදිහට ඒ ආයුධය පරිශීලනය කරමින් යුද්ධය කරන්න.
ඉතින් අන්න ඒක තමයි මම ඔය ගොඩාක් මේ පැහැදිලි කරේ දැනුම කියන එක ආයුධ. මම හිතන නගරෝපම සූත්‍රයක පැහැදිලි කරලා දෙනවා. දැනුම ධර්ම දැනුම කියන්නේ ආයුධ. ඒක නිවැරදිව තියෙන්නත් ඕන. ඊළඟට යුද්ධ සෙවලගේ හැකියාව තමයි ප්‍රඥාව. නැත්නම් හිතන ගතිය. ඒ හිතන ගතිය අනුව තමයි මේ කාරණාව කරන්නේ. දැන් අපි මොකද්ද කරන්නේ? හිතන ගතිය කියන කාරණාව එක يعني අපි යෙදෙන කරුණු එක තැනද මේ ධර්මයයි ඒකයි අපි ගලපන්න යන සිද්ධියක් තියෙනවනේ. ඔන්න ඕක වෙන්න හොඳ නෑ. ඒක වුණොත් අපට ආයුධයයි දක්ෂතාවයයි කියන මේ දෙක තේරුම් ගන්න බැරි වෙනවා. ඒ නිසා අපි ඒවා වෙන්වෙන් වශයෙන් දැනගන්නට ඕන. හැබැයි ඉතින් මේ හොඳ දක්ෂ කෙනෙකුට ආයුධ මුල් කරගෙනම දක්ෂතාවය පුහුණු වෙන්නත් පුළුවන්. ඒ දක්ෂ කෙනෙක්. හැබැයි යුද්ධක නෙමෙයිනේ පුහුණුව කියන්නේ නේ. අන්න ඒක අපි තේරුම් ගන්නට ඕනේ. පුහුණුව කියන්නේ යුද්ධක නෙමෙයි. අපි යුද්ධක කියලා හිතුවොත් තියෙන පුහුණුව. ඒ කවුරුත් පුහුණු වෙන යුද්ධකට දාන්නේ නැහැ නේ. යුද්ධ කරන්නේ පුහුණු වෙන්නේ යුද්ධයක් නැති තැනක. යුද්ධ කරන තැනක පුහුණු වෙන දැමුවොත් එහෙම යුද්ධයක් මොකද වෙන්නේ? සේරම ටික මෙරි මෙරි වැටෙනවා. දැන් අපි අද ධර්ම කාරණාව මුල් කරගෙන මේ අපි හිතන්න දිනනවා කියන කාරණා හුරු කරගද්දි අපි හිතනවා නේ හරි මේ තමයි හරිම කාරණාව කියලා. දැන් එහෙම නැතුව කෙනෙකුට අද හිතන්නත් බෑනේ ඇත්තටම නේ. අන්න ඒකයි මම ඔය නිතරම කියන්නේ මේ අපට එදෙන ජීවිතේ එදෙන කරුණු එක්ක හිතන්න කියලා. නැත්නම් ධර්ම කරුණු එක්ක අපි ඒ කාරණා ගන්න ගියාට පස්සේ හරියට මේ යුද්ධයක පුහුණු වෙන දැම්මෝ වගේ. ආයුධ පුහුණු වෙන දා යුද්ධයකට ඉවරයි ඉතින්. කවදාවත් ජයග්‍රහණය කරන්න බෑනේ. විනාශ වෙලා යනවා. ඒ නිසා ආයුධ පුහුණුව යුද්ධෙකදී නැතුව යුද්ධයක් නැති තැනකයි ආයුධ පුහුණුවක් දෙන්නට ඕනේ. ආයුධ තොලි. ඉතින් අන්න ඒක අපි හොඳට දැනගන්නට ඕනේ. එහෙම වුණොත් තමයි අපට මේකේ ප්‍රතිපදාවට යොමු වෙන්න පුළුවන්කමක් ලැබෙන්නේ. නැත්තම් ප්‍රතිපදාවට යොමු වෙන්න බැරි වෙනවා. ඉතින් එහෙම දක්ෂතාවය උපරිම තියෙද්දි ආයුධයක් තියෙනවා නම් දක්ෂතාවයක් තියෙනවා නම් මොකද වෙන්නේ? අභියෝග එනකොට යුද්ධයක් පැන නගිනකොට ඒකේන මේ නිකන් ඉදිරියට දුවගෙන යනවද මේ කිසිම විදියට යුද්ධයක් නොකර නෑ නේ. ප්‍රශ්නයක් කියන්නේ දැන් අපට පේන විදිහට නොපෙනෙන විදිහට යුද්ධයක් මේ කවුරු හරි ඇවිල්ලා පහර දෙනකොට අපට ප්‍රකට නෑනේ. පේන විදිහකට අපට ආවොත් එහෙම මොනවද ඉස්මතු වෙන්නේ අපි තුලින්? ආයුධයි ආයුධ ගන්න ආයුධයක් කරා යුද්ධ කරන්න. මම හිතන්නේ අපි මේ ළඟදී කරපු දේශනාවෙදිත් ඒක පැහැදිලි කරා මේ. අර චෝදනා සූත්‍රක දැද්දි. අපට ප්‍රඥාව විශ්මතු වෙන්නේ මේ ප්‍රශ්නයක් එනකොට. ප්‍රඥාව විශ්මතු වෙන්නේ නැත්තම් ප්‍රශ්නයක් එද්දි එතන ප්‍රඥාව නැහැ. එයා දුවනෝ පැනලා. දැන් ඇතුලෙන් බාහිරින් මේ ආයුධයක යුද්ධ කරන්නේ නැතුව නිකන් සූක්ෂමව මොනවා හරි කුමන්ත්‍රණයක් තියෙනකොට පැනලා දුවන්න විදිහක් නැහැ නේ. ඒ පැනලා දුවන්න විදිහක් නැති. දන්නේ නැහැ නේ. හැබැයි ආයුධත් එක්ක කවුරු හරි යුද්ධ කරන් යනකොට පැනලා දුවනවා. ට්‍රේනින් එක නැහැ. බයයි. අන්න ඒ නිසා. ඔන්න ඔය වගේ තමයි ප්‍රබලව ප්‍රශ්නයක් එනකොට මොකද වෙන්නේ? අහුවෙලා යනවා ඕ ගාලා. බයයි. ප්‍රඥාවක් නැහැ. හැබැයි අර මම හිතන්නේ දේශනාවේදී පැහැදිලි කරලා දැන් රාගය වගේ පංචකාමයන් හොඳට ලැබෙනකොට එතකොට ප්‍රශ්න නැහැ. නොලැබෙනකොට ප්‍රශ්න. ලැබෙනකොට ප්‍රශ්න නැහැ. එතන ලැබෙද්දි කෙලස් නොලැබෙද්දි කෙලස්. ඒ කෙලස් දෙක අපිට දෙකම කෙලස් කියලා වෙනවද නැහැ නේ. ඒක නිසා අපි ඒවා හැම එකක්ම තේරුම් ගන්නට ඕනේ. එහෙම තේරුම් ගත්තොත් ඇත්තටම මේ අර අපේ තියෙන අර පුහුමානක්කාරකම් ඊළඟ දැන් අද අපි ගොඩාක් තුල තියෙනනේ ධර්මයේත් එක පුහුමානක්කාරකම් ඔන්න ඔය සියල්ලක්ම ඉක්ම වෙනවා. මම අර නිතරම කියන්නේ මට මං වැදගත්කමක් ඇති වෙන්නේ කියලා. අන්න ඒක තමයි ප්‍රතිපදාවක් ඇටියට දෙන්නේ. හදයි තේරුවන් සරණයි. අවසරයි ස්වාමීන් වහන්ස. පසුගිය දවස්වල මා විචක්ෂණය කළේ සිත පිළිබඳව. ඇසීම් පෙනීම් හා දැනීම් කෙරෙහි සිත බලපාන්නේ කොහොමද? මේ බලපෑම් වෙනස් කිරීමෙන් අප විඳින දුක් වේදනා අඩු කරගන්න පුළුවන්ද?
සිත හා මම කියන්නේ එකක්ද එහෙම නැත්නම් දෙකක්ද කියන කාරණා ගැන තමයි මගේ අවධානය මෙවර යොමු වුණේ. රූපවාහිනී අසල ආහාර ගනිමින් සිටි අවස්ථාවක මා අද්දුට සිද්ධියක් ඇසුරෙන් මා මගේ විචක්ෂණය ආරම්භ කළා. ආහාර ගන්න මට ආහාරයේ රස දැනෙමින් තිබුණා. මගේ සිත දිවට යොමු වීම නිසා මේ සිදුවෙන බව මේට පෙර මා විසින් කරන ලද විචක්ෂණ ඔස්සේ මා දැන සිටියා. ආහාරයේ රස මෙසේ භුක්ති විඳින්මින් සිටි මට රූපවාහිනී ප්‍රවෘත්තියක් ඇහෙන්න පටන් ගත්තා. දිවට යොමු වෙලා තිබුණු සිත දැන් කනට යොමු වන බව මට තේරුණා. මගේ ඇස් නිරායාසයෙන්ම රූපවාහිනී තිරය වෙතට හැරුණා. ඇස් දෙකට රූප පේන්න පටන් ගත්තා. දැන් මට ශබ්දත් ඇසෙනවා, රූපත් පේනවා. මට තියෙන්නේ එක සිතක් පමණක් නම් ඇස හා කන කියන ආයතන දෙක වෙත එකම වෙලාවේදී මේ සිත යොමු වෙන්නේ කොහොමද කියලා මා කල්පනා කළා. සිත් දෙකක් මට තියෙනවද කියන අදහස මේ අනුව මට ඇති වුණා. ඒත් සිත් දෙකක් තියෙනව නම් ඒ සිත් දෙක රූප හා ශබ්ද වෙන වෙනම ග්‍රහණය කරන්න ඕනේ. එහෙම වෙනව නම් මට පෙනෙන ඇසෙන දේ මෙතරම් හොඳින් සම්බන්ධීකරණය වෙලා අනුපිළිවෙලින් දකින්න අසන්න මට පුළුවන් වන්නේ කොහොමද කියලා මා සිතුවා. මේ අනුව මා තුල සිත් දෙකක් ක්‍රියාත්මක වන්න ඉඩක් නැති බව මට වැටහුණා. ශ්‍රව්‍ය දෘශ්‍ය මාධ්‍ය හමුවේ මා සතුව තිබෙන තනි සිත වැඩ කරන ක්‍රමය හඳුනා ගන්නයි මා ඊළඟට යොමු වුණේ. කන හා ඇස කියන ආයතන දෙක අතර මගේ සිත වේගෙන් මාරු වෙනවා ඇති කියලා මට සිතුණා. පැය භාගයක කාලයක් මා රූපවාහිනිය නැරඹුවා නම් ඉන් මිනිත්තු 15ක් කනටත් ඉතිරි මිනිත්තු 15 ඇසටත් මගේ සිත මාරුවෙන් මාරුවට යොමු වීම නිසා ඇසෙන දේ වගේම දකින දේ ග්‍රහණය කරගන්න සිතට ඉඩ තිබෙනවා කියන නිගමනයට මා ආවා. සින්දු වශයෙන් පාඩම් කරන ළමයි මා දැක තිබෙනවා. මෙහෙම ඉගෙන ගැනීමේ හැකියාවක් මට නැතත් මේ ළමුන්ගේ ඉගෙනුම් කාර්ය කොච්චර සාර්ථකදයි සොයා බැලීමේ වුමනාව මට ඇති වුණා. පාඩම් කරන කෙනෙක් පොතක් හෝ සටහනක් කියවනවා. මේ අතර සින්දුත් අහනකොට ඉගෙනුම සඳහා වෙන කරන කාලයෙන් 150ක් ඇසටත් ඉතිරි 150ක් කනටත් යොමු වීම නිසා මෙසේ පාඩම් කරන අයගේ පාඩම් කිරීමේ ඵලදායිතාව 50%කින් අඩුවන බව තේරුම් ගැනීම මට අපහසු වුණේ නැහැ. පාඩම් කරන අය තමන් කියවන දේ ගැන සිතීමකුත් කරනවා. සින්දු වැසීම ගත්තත් ඒ වගේම. සින්දු වසන කෙනා ශබ්ද රසය වගේම අර්ථ රසයත් භුක්ති විඳිනවා. අප පාඩම් කරන්නේ සින්දු අහන්නේ මෙහෙමනම් අපේ සිත කනට හා ඇසට වගේම සිතටත් යොමු වෙන බව මට තේරුණා. එහෙමනම් සිත තමා වෙතත් ඇස හා කන කියන ආයතන වෙතත් යොමු වෙමින් දැනගැනීම් ලබන බවත් අදාළ දැනගැනීම් ඒකාබද්ධ වීම නිසා ඉගෙනුම් කාර්යය සිදුවෙන බවත් සින්දු වල අර්ථ රසය ශබ්ද රසය වැනි පාඩමට අදාළ නැති දැනගැනීම් නිසා ඉගෙනුමේ ඵලදායිතාව පහළ වැටෙන බවත් මා වටහා ගත්තා. මීළඟට මා කළේ සිත නිසා මා වේදනාව විඳපු අවස්ථා කීපයක් සිහිපත් කිරීම. බර ඇඳුම් බෑගයක් අරගෙන මාගේ ගමනක් මගේ මතකයට ආවා. බෑගේ බර මා බෑගේ රැගෙන සිටි මගේ දකුණු අතට දැනෙන්න පටන් ගත්තා. කයයි බෑගයයි ස්පර්ශ වෙන තැනට මගේ සිත යොමු වන විට මට බෑගේ නොදැනි බර පැමණක් දැනෙන්නේ ඇයිද කියලා මා කල්පනා කළා. දැනීම සිදුවෙන තැන ඇතිවෙන ස්පර්ශය හා බර කියන සාධක දෙකෙන් වඩා ප්‍රබල සාධකයේ බර නිසා මට බර පමණක් දැනෙනවා කියලා මං හිතුවා. බෑගේ බර මට ඇති කළේ දුක් වේදනාවක්. මේ වේදනාවෙන් ගැලවිය හැකි ක්‍රමවිදි තියෙනවද කියලත් මා සොයා බැලුවා. දකුණු අතින් ගෙන සිටි බෑගය වම් අතට මාරු කිරීම මේ සඳහා මට තිබෙන එක විසඳුමක් බව මට පෙනුණා. මා ඒ දේ කළා. ඒත් වේදනාව නැතිව
වැඩි වෙලාවක් ඉන්න මට ඉඩ ලැබුණේ නැහැ. ටික වෙලාවක් යන විට දකුණු අත වෙනුවට මගේ වම් මත රිදෙන්න පටන් ගත්තා. දකුණු අතට යොමු වෙලා තිබුණු සිත දැන් වම් අතට යොමු වෙලා තිබෙන බව මට තේරුණා. වේදනාවට හේතුව මේ සිත බව වටහා ගැනීම මට අපහසු වුණේ නැහැ. බෑගේ බර නිසා මා විඳින දුක් වේදනා ගැන සිතන්න මා යොමු වුණේ નિરાයාසින්. ඒ එක්කම අත්වලට දැනෙමින් තිබුණු දුක් වේදනා මට නොදැනී ගියා. මෙහෙම වුණේ මගේ සිත කයෙන් විදිලා සිතටම යොමු වීම නිසා බව මා වටහා ගත්තා. බෙහෙත් විදින ලේ ගන්න අවස්ථාවවලදී අපට ඇති වෙන දුක් වේදනා ගැනත් මා සිතා බැලුවා. මේ වේදනා අපට දැනෙන්නේ කටුව කයට ගැටෙන තැනට සිත යොමු වෙන විට බව මට තේරුණා. සිත ශරීරයේ වෙන තැනක හෝ බාහිරේ යම් දෙයක හෝ තබා ගැනීමෙන් මේ වේදනා වළක්වා ගන්න පුළුවන් නේද කියලා මට සිතුණා. භාවනා අරමුණක සිත පිහිටුවා ගැනීම කායික වේදනාවන්ගෙන් විදෙන්න අපට තිබෙන හොඳ උපක්‍රමයක් බව මා තේරුම් ගත්තා. අපට සැප දුක් වේදනා ලබා දෙමින් ඒ ඒ තැනට ගමන් කරන්නේ සිතද එහෙම නැත්නම් මමද කියලා මා සෙව්වා. ආයතනයක් වන සිත එම ආයතනයේ වෙතත් අනෙක් ආයතන පහ වෙතත් යොමු වෙමින් සැප දුක් වේදනා ලබා දෙන විට අනෙක් ආයතන වලට සාධාරණයට නොවන බව මට තේරුණා. මම කියලා වෙනත් කෙනෙක් ශරීර කූඩුව තුළ සිටිනවා නම් ආයතන 6ටම සමසාධාරණයක් ඉටු කිරීමේ වැඩි අවස්ථා තිබෙන බව මේ අනුව මා තේරුම් ගත්තා. ඒත් ආයතන 6න්ම එකතු කරන දේ ගබඩා කරගෙන අවශ්‍ය විට නැවත මතකයට නගා ගැනීමේ හැකියාව තියෙන සිතට. එහෙමනම් ඒ සිත වෙනුවට මම යොදා ගැනීම සුදුසු නැතයි කියලා මට සිතුණා. මේ අනුව ගුහාවක් තුළ වාසය කරන තනිව දුර ගමන් යන සිත කියන කාරණාවත් මම කියන කාරණාවත් එකක්ද එහෙම නැත්නම් දෙකක්ද කියලා හරියටම තීරණය කරගන්න මට බැරි වුණා. තෙරුවන් සරණයි ස්වාමින් වහන්සේ. තෙරුවන් සරණයි. මේ හිතන එක හොඳයි. ඉතින් අපි විවිධ නිගමන වලට යන්න හොඳ නෑ. මොකද නිගමන වලට යන්නෙම ආය අපේ කෝණියත් එක්ක සද්ධා රුචි අනුසව ආකාර පරිවිතක්ක දිටි නිඥානක්කන්ති කියන කාරණා එක්ක සැසඳෙන නිසානේ. ඒතර අපි අර දිටි නිඥානක්කන්ති කියන එක අපි ගොඩක් හිතන්නේ නැහෙනේ. අපි දකින විදිහින් ඒ විසීමක් තියෙනවනේ. ඒකට සැසඳෙනකොට අපි හරි කාරී කියලා ගන්නවනේ. එතකොට අපි මොනවා හරි නිගමනයකින් හරි කියලා ගන්නෙ අපේ දැන් දකින විදිහ තුළ තියෙන කාරණාවට ගැළපෙද්දී. අපි හොඳට තේරුම් ගන්නට ඕනේ. ඉතින් කිසිදු නිගමනයක් එනවනම් මොනවා හරි එතන අනිවාර්යෙන් අපේ හිතීම මදි. නිවැරදිව අපි හිතනවනම් නිගමනයක් කිසිදු නිගමනයක් එන්නේ නැහැ. නිගමනයක් එන්නේ නැතුව හිතීම තවදුරටත් ඉස්මතු වී එන එක විතරයි සිදුවෙන්නේ. බුර බුරා එනවා ඉදිරියට. කවදාවත් නිගමනයක් එනවනම් ඒක දිටි නිඥානක්කන්ති එක සැසඳන දෙයක්මයි. ඉතින් ඒ නිසා හිතීම දියුණු කරගන්න අපි හිතන එක හොඳයි. හැබැයි නිගමන දුන්න කාරණාවලට අපි තව තවත් ආයේ හිතන්නට ඕන. කිසිදු නිගමනයක් ලැබෙන්න විදියක් නැහැ. තෙරුවන් සරණයි. මම ඉන්නේ කොතනද කියන ප්‍රශ්නය ඔබ වහන්සේ අපිට නිතර මතු කරනවා. මට හිතෙනවා ආයතන හයෙන් මොකක් හෝ සමග මම හැම විටම ඉන්නවා කියලා. හැම මොහොතකම කිසියම් ආයතනයක් සමග මම එකතු වෙලා එම ආයතනවල ඇති වෙන දැනීම් දැනගැනීම් බවට පත් කරන්න මම උදව් කරනවා ඇති කියලා හිතනවා. දැන් ස්වාමීන් වහන්සේ එක නිගමනයක්ද එහෙම නැත්නම් මගේ චින්තනයෙන් මම මතු කරගත්ත කාරණයක්ද කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඔව් ඒකත් නිගමනයක්. මොකද අපට ඒ මම පිළිබඳව කොහේ හරි විග්‍රහයක් හම්බෙලා තියෙනවනේ. ඒ කියන්නේ එතකොට අපට අපි තුලින් ගිහිලා තියෙන දැක්මක් මම කියන කාරණාව ස්ථිරයි කියලා. ස්ථිරයි කියලා කියන්නේ ඒකාන්තව මම කියන දෙයක් අපට තියෙනවා කොහේ හරි. එතකොට ඒක තමයි මේ හැම වෙලෙම යන්නේ. අන ආත්මන් කියන්නේ යන්නේ කාරණාව එක්ක. දැන් එහෙම නැත්තම් දැන්
අපට විවිධ මමවල් හට ගන්නට ඕනේ. විවිධ මමෙක් කිස්මතු වෙන්නට ඕනේ. ඇහැට වෙනම කනට වෙනම ස්ථිර මමෙක් නැත්තම්. එතකොට එහෙනම් ඇහෙන් දැක්ක කාරණාව කනින් අහන කාරණාවයි මම ඉද්දි ඇහෙන් දැක්ක කාරණාව ගැන හිතෙන්න බැයි වෙන මමෙක් නෑ. නාසයෙන් දැනගන්දි කනින් කනින් අහපු මම ඉන්න විදිහක් නැහැ. ඒතර වෙනමමෙක් නික දැනගන්න විදිහක් නැහැ. එතකොට අන්න එතනදී එහෙනම් විවිධ මමවල් ඉන්න විදියකුත් නැහැ. එකම මමෙක් නම් මම ස්ථිරයි. ආත්මන් කියන්නේ අන්න ඒක. එකම මමෙක් දිගටම තියෙන්නේ. එතකොට අපි එහෙනම් මොනවෙන් හරි අපි නිගමනයකට ගියාට පස්සේ අපි ඒක තවත් ෆෝන් එක කොටු වෙනවා. එහෙනම් අපට එදෙන්නට ඕනේ ප්‍රශ්නේ එහෙනම් කවුද මම කියන්නේ? මොකද්ද මම කොහොමද එන්නේ? මේ ප්‍රශ්නේ තමයි අපිට දිගටම එදෙන්න තියෙන්නේ. ඒක ඇත්තටම ජීවිතයේ එදෙන පුදුමාකාර ප්‍රශ්නයක් වෙනවා. ඒ මම කවුද කියන කාරණාව පිළිබඳව මේ ඉන්දියා සමාජයේ, ಭಾರತೀಯ සමාජයේ, විමුක්තිකාමී සමාජයේ පුදුම විදියට හිතලා තියෙනවා. අසාමාන්‍ය විදියට හිතලා තියෙනවා. මොකද මේ ජීවිතයේ ඇත්ත හිතලා තියෙනවා. දැන් අපේ සමාජය අද එහෙම හිතන ගතියක් නැහැ නේ. ඒකනේ මේ චින්තනයක් නැත්තේ. නමුත් අතීතයේ සහ වර්තමානයේ ඉන්දියා සමාජයේ ඒ හිතපු විදිහ බලනකොට ඒ මම කියන කාරණාව පිළිබඳ විවිධ පැති හිතලා තියෙනවා. අසාමාන්‍ය විදිහට හිතලා තියෙනවා. අපි ওই හිතීම අපි දකින්න නැතුව අපි ඉතින් මේ අපේ මටනේ සෝතාපන්න වෙන්න ඕනේ නැත්තේ. මටනේ රහත් වෙන්න ඕනේ. මමනේ මාර්ගයට යන්න ඕනේ නැත්තේ. ඒ මම කවුද? අපි ඒ ප්‍රශ්නේ නැතුව අපට උත්තරයක් තියෙනවා. ප්‍රශ්නේ නැතුව උත්තරයක් තියෙනවා. උත්තරේ නෙමෙයි නේද? ඒක නිසා අපි තුල තියෙන්නට ඕනේ සැබෑම ප්‍රශ්නේ දෙන්නට ඕනේ. කිසිදු විදිහකින් පිටුල වංචනික බවක් ඉන්නේ නැති වෙන්නට ඕනේ. මොනවා හරි වංචනික බවක් අපි තුල ආවට පස්සේ තමයි අපි මොනවා හරි නිගමනයකට යන්නේ. මොන වංචනික බවක් කියලා කියන්නේ මොනවා හරි එකින් අපි රැවටිලා. අන්නේ රැවටෙන්න නැති වෙන්නට ඕනේ. ඉතින් ඒ නිසා ඒකත් නිගමනයක්ම තමයි. තේරුවා සර්ණ. තෙරුවන් සරණයි. අවසර අපේ සායනංශ. සායනංශයේ මේ අපිට යෙදෙන කාරණාව එක්ක ජීවිතේ හිතන්න කියලා පෙන්වන වැඩපිළිවෙල එක්ක සායනංශ මේ සාකච්ඡාවේදී මුලින් මතුවෙච්ච කාරණයක් ගැන අදහස් හිතන සායනංශ. දැන් අර අපි යෙදෙන කාරණේටම සිහිය වීර්යය යොදාගෙන හිතාගෙන යන වැඩපිළිවෙල තුලදී අර සයන්නාංශ පෙන්වන දැනුත් මේ අර හිතීම ක්‍රමක්‍රමයෙන් දියුණු වෙන්නේ කියලා මට හිතන සයන්නාංශ මේ දැන් එහෙම හිතාගෙන යෑමේදී ඒ හිතාගෙන යෑම අපිට දැන් අර යෙදෙන කාරණාව එක්කනේ අපි හිතන්නේ අපි දැකපු දෙයක් හරි ඇහෙන දෙයක් හරි කියන කාරණේ. එහෙම හිතාගෙන යනකොට අපි ඇහිච්ච දෙයක් එක්ක හිතාන ගියොත් එහෙම ඇහිච්ච දේ එක්ක අපගේ කටයුත්තක් යෙදෙන්නේ නැහනේ. එතකොට ඒ හිතාගෙන යෑම තුළ අපිට අත්දැකීමකින් නැත්තම් තමන්ගේම කියන්නේ අදහසක් එනවා. මෙතන සංසිඳීමක්, මෙතන නිවීමක් කියන අදහසක් අපිට එනවා. හැබැයි මට හිතන සයන්නාංශේ මේ පෙන්වන කාරණාවක ඊට වඩා තව ගැඹුරට පෙන්වන කාරණයක් කියලා. ඒ යෙදෙන කාරණාවෙක් අපි හිතාගෙන යනකොට කවදාකවත් කිසිම විදිහකින් තමන්ගේ ප්‍රායෝගික අත්දැකීමක් හැටියට ඒ හිතපු ක්‍රමය ආපහු ලැබෙන්න විදිහක් නැහැ. එහෙම ලැබෙනවා නම් ඒක තමන් ආපහු කොටු කරගත්ත තමන්ගේම රාමුවකින් ගන්න කාරණයක් කියලා. ඉතින් ඒක අර හිතීම තුළ තව තවත් ඉදිරියට හිතීම තුළ තමයි ඒ අර ගැඹුර කියන කාරණය, ඒ කියන්නේ ඒක අත්දැකීමක් නොවන ආකාරයක් මේ ස්වයන්නාසෙ පෙන්වන්නේ කියලා. ආපහු තමන්ගේ අත්දැකීමකින් ගන්න පුළුවන් කාරණයක් නෙවෙයි කියලා. එහෙම අත්දැකීමකින් අපි කාරණයක් මෙතන සැනසීමක්, මෙතන නිවීමක්, මේ විදිහට සංසිඳීමක් තියෙනවා කියලා අපි ඒ කරන්නේම ආපහු අර හිතපු වැඩපිළිවෙල අපි අත්දැකීමකින් අරන් මේ කියන්නේ. එතකොට එහෙනම් ඒකත් එහෙනම් තමන්ට ලැබිච්ච කාරණයක් වෙනවනේ. ඉතින් මේ ඒ කාරණේ හිතුන සයින්ස තෙරුවන් සරණයි. ඒක ඇත්ත. මොකද අපි ආය නිගමනයකට කොටු වෙන එකමනි කරන්නේ. කියන්නේ අපි කොහෙන් හරි අපි කැමති මේ මම අත්දැකීමකින් දෙකෙන් අර මම කියන කාරණාව කොහෙ හරි බ්ලැක ගන්නමයි හොයන්නේ. කොහෙන් හරි මම බ්ලැක ගන්න. ඒ කියන්නේ අපි ඇත්තටම මේ හොඳවට කල්පනා කරලා බැලුවොත් එහෙම සත්‍ය හොයනවා කියන එක
අද අපේ සමාජය ගොඩාක් නෑ කියන තරමටම කියන්න පුළුවන්. විමුක්තිකාමී සමාජයේ ඉන්දිය සමාජයේ තියෙන මේ සත්‍ය හොයන ගතිය අද මේ සමාජයේ ඇත්තෙම නෑ. කොහෙන් හරි වංචනික වෙලා අපි කොහෙන් හරි නිගමනයක තෘප්තිමත් වෙන්න දැන් අපිට හරි වැරද්දක් බලමින් යන්න තියෙන්නේ. නිගමනයක තෘප්තිමත් වෙවි යන ගමනක් නේ. ඒ කියන්නේ සත්‍යවාදී නෑ. ඉතින් සත්‍යවාදී බව ඉස්මතු වෙන්නේ නැතුව බුදුරන් වහන්සේගේ ධර්මයට අනුව හිතනවා කියන එකක් වෙන්නේ නැහැනේ. ඒ නිසා තමයි ඔය අපි ගොඩාක් හිතන පැති සත්‍යවාදීව හිතන පැති ඉස්මතු කර කර පෙන්නන්නේ. ඒ කාරණාව ඇති කරගන්න. ඒ කාරණාව ඇති නොවුනොත් අපි ආය නිගමනයේ හිතලා කියලා ආය නිගමනයේකට ආය තමන්ගේ අත්දැකීමක වූ නිගමනයේක කොටු වෙනවා. ඒකයි ඒක අපි මානසික දාපු සංකල්පයක් නෙමෙයිද? ඒකත් මානසික දාක සංකල්පයක්. එතකොට ඒක හිනම් ඇත්තද? නෑ නේ, ඒකත් මෝඩකමින් තියෙන්නේ. මෝඩකමින් තියෙන කාරණාව හරිද? නෑනේ, මෝඩකමින් තියෙන කාරණාව වැරදි. අපි එනම් මෝඩකමින් තියෙන කාරණාවක් ආ ඉස්මතු වෙනවනෝ ප්‍රශ්නයන්නේ. ඉතින් මේ හිතීමම දියුණු වෙවි යන වැඩ පිළිවෙලක් මේ ලෝකයාට ඇත්තටම ඉන්දිය සමාජයේ කියන්නේ විමුක්තිකාමී සමාජයෙන් කියන්නේ ලෝකයේ විමුක්තිකාමී සමාජයක් කොහොම හරි ඇති වෙනවා නම් හරි අන්න එහිම තොරව ඇති වෙන්නේ නිගමන දෙදීම යන්න කැමති. බුදුම විදිහට සොකීය වින්දනයක් ලබන්නේ, ආත්මීය වින්දනයක් ලබන්නේ. ඉතින් ඒ නිසා තමයි අපි ওই ගොඩාක් හිතන පැති පැහැදිලි කර කර පෙන්නන්නේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි සයින්ස්. තෙරුවන් සරණයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ. මේ දැන් අපි ස්වාමීන් වහන්සේගේ අන්සාරයෙන් තමයි ඒක පැහැදිලි වුණේ ස්වාමීන් වහන්සේ. දැන් අපිට දේශනා අහනකොට සූත්‍ර අහනකොට ඇහෙන්නේ චතුරාර්ය සත්‍ය කියන්නේ දුක්ඛ සත්‍ය නැත්නම් සමුදය සත්‍ය, දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය කිය. ඒතර සමහර සමුත් අපිට මෙහෙමත් මට මෙහෙමත් දෙයක් කියලා තියෙනවා සමහර දුක්ඛ, දුකට හේතුව. ඒතර හේතුවකම තණ්හාව, දුක නැති කිරීමේ මාර්ගය. එතකොට ස්වාමීන් වහන්සේ දැන් උතන මේ සමුදය සත්‍ය කියනකොට එතනදී අර සකස් වීම නොදැකීම නිසා උපයෝපාදාන අභිනිවෙස් වෙලා බැස ගැනීම නිසා ඒ පැත්තෙන් එහෙම අර තණ්හාව කියන කාරණාව විස්තර වෙනවා. එතකොට ස්වාමීන් වහන්සේ චතුරාර්ය සත්‍ය කියන එකට අර ඔය විග්‍රහය සුදුසු නැද්ද ස්වාමීන් වහන්සේ? ඒ ඇහිලා තියෙන එක දුකට හේතුව දුක නැති කිරීම, එහෙම ඒ දුකට හේතුව තණ්හාව, එතන එහෙම කියලා අහලා තියෙන එක එතන ප්‍රශ්නයක් වෙනවා ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. මෙහෙමයි, ඉතින් අපිට සාමාන්‍යයෙන් දැනුමක් හැටියට මූලික යම් යම් දේවල් අපි කියන්නේ ඒ මට්ටමින් දැනගන්න ඕනේ. මොන්ටිසෝරි යනකොට මොන්ටිසෝරි ඉගෙන ගන්න විදිහක් තියෙනවා. ඊළඟට 1 වසර, 2 වසර, 5 වසර, 10 වසර උසස් පෙළ වගේ ඉගෙන ගන්න විදිහක් තියෙනවා. එතකොට අපි 12 වසරට ගිහිල්ලත් අයන ලියන්නම නම් ඉගෙන ගන්න ප්‍රශ්නයක් නේ. අන්න ඒ වගේ තමයි අපට මූලිකව අපි යොමු වෙන තැනදී අපේ කෝණියත් එක්ක අපි මේ දහම් දැනුමක් ඇයි මොකටද ධර්මය ඉගෙන ගන්න. මෙන්න මේ කාරණා අපිට එතකොට අපේ තියෙන කෝණෙත් එක පැහැදිලි වෙන්න වෙනවා. එතකොට හොඳට තේරුම් ගන්න මම අර මුලින් කිව්වා අපි නිවැරදිවම දැනුම කියන කාරණාව ඉගෙන ගන්නේ ආර්ය සත්‍ය හැටියට ගැළපීමකට ගන්න නෙමෙයි. මොකද හේතුව අපේ කෝණයක් හැටියට අපට නිරවුල් නම් ඒක ඒ නිරවුල් වීම දිට්ඨි නිඥානක්ඛන්ති සද්ධාරුචි අනුසව ආකාර පරිසක්ක දිට්ටි නිඥානක් අන්ති. එහෙනම් ඒකෙද ඉදමීව සච්චං මොග්ගමඤ්ඤං කියන කාරණාව එකයි බැහැ ගන්නවා. එහෙම බැහැ ගත්තනම් අර බැහැ ගන්නවා කියලා කියන්නේම ඒ ධර්මයේ තුල පෙන්නන අත්ුප්පරීක්ෂණයට යන්න තියෙන ඉඩ නැහැ. අර ධර්මයේ තුල තියෙන අත්ුප්පරීක්ෂණයට යන්න ඉඩ නැහැ කියන්නේ මේ පැත්තේ විචක්ෂණිය නැහැ. එහෙනම් අපට මොන විදිහට ඉගෙන ගත්තත් ඒ ඉගෙන ගැනීම තුලදී අපට ධර්මයේ අර්ථ හිතන්න යමක් ඉස්මතු වෙන්නට ඕන. අපට හිතන්න යමක් ඉස්මතු වෙන්නේ නැතුව අපට ලැබෙන එකක් තියෙනවා නම් හරි, මේ තමයි දුක, මේ තමයි දුකට හේතුව, මේ තමයි දුක්ඛ නිරෝධය, මේ තමයි දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාව. අපට මේ මොනවා හරි ලැබෙන එකක් තියෙනවා නම් අන්න එහෙනම් අපි ඉගෙන ගන්න ක්‍රම වැරදි. අපට ඒක සද්ධාරුචි අනුසව ආකාර පරිවිතක දිටිනිඥානක් අන්තයක බලන්න පුළුවන්.
දැනුම කියන කාරණාව අර්ථාන්විත භාවයට යන්න ගිහිල්ලා. අර්ථාන්විත භාවයට යන්න ගිහිල්ලා ලැබීමක් කියලා. ඒක හරි ප්‍රශ්නයක් වෙනවා. ඉතින් ඒක නිසා අපි ඉස්සල්ලාම ඉගෙන ගනිද්දි බෝල අඳින්න ඉගෙන ගන්නවා. මොන්ටිසෝරිද ඊළඟට ඒ බෝල වෙනස් කර කර ආයන්න ලියන්න ඉගෙන ගන්නවා. එතකොට ඔහොම අර ඉගෙන ගැනීම ටික ටික වර්ධනය වෙනවා. ඔන්න ඔය වගේ ධර්මයේදී අර ඒ කිනාට තේරෙන විදිහට ඉගෙනීම් තියෙනවා. ඒ නැතුව ගන්නන්න බැරි වෙනවනේ. ධර්මයට ඕනකමක් යොමු වෙන්නේ නැහෙනි. අසාමාන්‍ය හිතන කෙනෙකුට නම් ඔන්න අදාළ දේම ගාන්ට කතා කරන්න පුළුවන්. ඒ අසාමාන්‍ය හිතන ගතියත් එක්ක. එතකොට එහෙනම් දුක කියලා කියන්නේ මොකද්ද? දුක කියන කාරණාව පැහැදිලි කරලා දුන්න තැනදීම දුක්ඛාර සත්‍ය පැහැදිලි කරද්දීම ඒ දුක්ඛාර සත්‍ය පිළිබඳව දිට්ඨි නිඥානක් අන්තිය තුලින් ඉදමියව සත්‍යං කියලා ලැබෙන එකක් නැහැ. දුක සමුදයාරි සත්‍ය කියන කාරණාවේදී ඉදමියව සත්‍යං කියලා ලැබෙන එකක් නැහැ. දුක නිරෝධාරි සත්‍ය කියන කාරණාවේදී ඉදමියව සත්‍යං කියලා ලැබෙන එකක් නැහැ. මාර්ගාර සත්‍ය කියන කාරණාවේදී ඉදමියව සත්‍යං කියලා ලැබෙන එකක් නැහැ. එතකොට දුක හටගන්න විදිය දැන් හටගන්න විදිය දකීම දුක දැකීම දුක්ඛ නිරෝධය දැකීම මාර්ගය දැක හටගන්න විදිය හටගන්න දුක හටගන්නේ මෙහෙම. ඒතර දුක හටගන්නේ මෙහෙමයි කියලා අපි ලැබිච්ච කාරණාවක් හටගන්න කියන්නේ ලැබිලානේ. දැන් හට ගැනීමක් නෙමෙයි ලැබිලා. මොකද අපි ඔක නිතරම පැහැදිලි කරලා පෙන්නනවා. මම ගාම්පති සූත්‍රයම අරගෙන මම දැන් අපි සක්කාය දිට්ඨි ප්‍රහාණී කියන පොතේ අපි ගොඩාක් පැහැදිලි කරලා පෙන්නනවා. දුක්ඛ ඥානය තියෙනවා නම් සමුදය ඥානය, නිරෝධ ඥානය, මග්ග ඥානය නෑ කියන්න බෑ. ඥානය කියන්නේ කල්පනාවක් වෙන්න බෑනේ. හට ගැනීම දැක්මක් කියන කාරණාවයි යමක් ලැබෙනවා. දැන් මම උපමාවක් කියන්නම්කෝ මෙහි. ඔන්න අපි හිතමු දැන් ඔන්න කොළඹට යනවා. යන්නේ කොළඹට. දැන් කොළඹ ලැබිලා නැහනේ. යන්නේ කොළඹ මාර්ගයේ. අපි සිරිපාද නගිනවා. සිරිපාද හම්බෙලා නැහනේ. සිරිපාදෙන් බහිනවා. සිරිපාද හම්බෙලා නැහනේ. ලැබිලා නැහනේ. දැන් මේ ළඟදී ලස්සන කරුණට එකක් පැහැදිලි කරා ඔය සාකච්ඡා කීපයකදීම. දැන් අපි මේ නිරෝධය කියලා මේ නිකන් ඔහේ වචනයක් කියවනවානේ. නිරෝධය කියලා. සමුදය කියලා. දැන් ඔන්න මම මෙහෙම උපමාවක් කියන්නම්කෝ. දැන් ඔන්න මේ දවස්වල ලංකාව ඩොලර් නැහැ. එතකොට ඩොලර් නැහැ කියන්නේ දැන් නැහැනේ. එතකොට ඩොලර් කියන කාරණාව කතාව තිබුණානේ. තිබ්බ නිසායි දැන් නැහැ කියන්නේ. එතකොට ඩොලර් නැහැ කියවට ඩොලර් කියන බවක් හම්බෙලා තියෙනවා. දැන් ඔන්න මම කියනවා මෙහෙම එක. අඟහරු ලෝකේ පාවිච්චි කරන මුදල් ඒකකයේ නැහැ. අඟහරු ලෝකේ පාවිච්චි කරන මුදල් ඒකකයේ ඒ මුදල් නැහැ. ඒ සල්ලි නැහැ. දැන් මොකද්ද ඒකෙදි තියෙන කතාව? ඒකෙදි කතාවක් නැහැ. ඒකත් කියවීමක් විතරයි. මොකද්ද හාමුදුරුවෝ කිව්වේ? කියවීමක් විතරයි. එච්චරයි. කිසි වර්ධයක් නැහැ. දැන් අරකෙදි ඩොලර් නැහැ. ලංකා ඩොලර් නැහැ. දැන් කියවීමක් විතරද? නැහැ කියවීමක් විතර නෙමෙයි. දැන් අපිට අර වෙනම කාරණාවක් තියෙනවා. එතකොට එහෙනම් අන්න එතන Nirodhe නෙමෙයි ඩොලර් නැහැ කියන කාරණාවත් එක්ක. සාස්වතීන් උච්චයේ දෙයට. අගහරු ලෝකේ පාවිච්චි කරන මුදල් ඒකකේ නැහැ. මොකක් හරි අපි මුදල් එක නමකුත් දා මේව නැහැ. අන්න එතන ඒ නෑ කියන කාරණාව උච්චියට යන්නේ නෙමෙයි. අන්න ඒක තමයි Nirodhe. දැන් අපට ඉස්සර මංගහ ඒකනේ හොයන්න තියෙන්නේ. ඒක හම්බෙන්නේ නෑ. ඒක කිමිල කියවිල්ලක් විතරයි. ඒකයි හක්කේ සංජීව සත්තා කියලා බුදුරණන් වහන්සේ පැහැදිලි කරන්නේ. දැන් අපට අරක හම්බ වෙලා ඒක ලැබගෙන ඒක නෑ කියලානේ කියන්නේ. ඒක උච්චේදයක්. ඒක මැනීමකුත් තියෙනවා. මමෙකුත් තියෙනවා. මම්මයි නෑ කියලාත් මානින්නේ. මම්මයි නිරෝධය කියලාත් මානින්නේ. මම්මයි සමුදය කියලාත් මානින්නේ. අපට මේ ආත්මන් කියන එකත් එක ගැලවෙන්න නම් බෑ. ඇයි මේ ආධ්‍යාත්මය නිවැරදිවම ප්‍රශ්න ඉස්මතු නොවෙන තැනදී අපි මේ ගැළපීමකට සැසඳීමකට හැම වෙලෙම යනවා.
අපි හරි කැමති මොනවා හරි දෙයක් කරන්න. ඒ කියන්නේ අපි අපේ සමාජය තුළ රැහිලා තියෙන කරුණු එක අපි පුදුම කැමැත්තක් තියෙනවා මේ සෝතාපන්න වෙන නිවන් දකින්න මාර්ගයට බැහැ ගන්න ඊළඟට මොනවා හරි කරන්න අපට ඒ කියන්නේ මොකක් හරි දෙයකට තියෙනවා. අපි අවංකව අපේ ජීවිතය තුළත් එක්ක තියෙන ප්‍රශ්නේ සත්‍යවාදීව හිතන පැත්තට යන්න කැමති නෑ. අපි අවංකව අපේ ජීවිතයත් එක්ක සත්‍යවාදීව හිතන පැත්තට යනවා නම් ඇත්තටම අපට පුදුම ආකාර විදිහට ඇතුළත දියුණු වෙනවා. ඇතුළත දියුණු වෙනකොට මැනීම වල එන්නේ නෑ. මනින්න මොනවත් එන්නේ නෑ. අන්නේ ඇතුළත දියුණු වෙන මැනීම වල එන්නේ නැති තැනටයි බුදුරන් වහන්සේගේ ධර්මයේ තියෙන්නේ. එතකොට මැනීම කොහොමද එන්නේ ඇතර වෙනවා. එහෙම නැතුව අපට මේක හරි මේක වැරදි මේක හරි මේක වැරදි කියන කාරණාවලට අපට අපි හරි කියන්නේ තව එකක් එකනේ. එහෙනම් අපි පැත්තෙන් මොනවා හරි මනින්න දෙයක් තිබ්බ සද්ධාරචනසෝ ආකාර පරිත්තක දිටි නිඥානක් අන්ත. ඒ නිසා මේක හරි. වැරදි කියන්නේ ඒත් එහෙමනේ. ওই දෙකම දෙන්නේ නැතුව ධර්මයේ තුල සිදුවෙන ඊතර වීම. එහෙනම් අපේ ජීවිතේ හොඳට විචක්ෂණීය දියුණු වෙන්නට ඕනේ. අපේ යෙදෙන කාරණා එක්ක අවංක ප්‍රශ්නයක් එක්ක සත්‍යවාදීව එහෙම නොවුනොත් එහෙම ඇතරම ධර්ම මාර්ගයේ අපි ධර්ම සංසන්දනය කිරීමක් කියන එක විතරයි ධර්ම මාර්ගය හිතන්නේ. දැන් ඇයි බුදුරජාණන් වහන්සේලා ඉන්දියාවෙන් පහළ වෙන්නේ? ඇයි බුදුරන් වහන්සේලා ඉන්දියාවේ ඒ කියන්නේ මේ ප්‍රදේශයටම ඇයි මේ ප්‍රදේශය අදටත් එදටත් එදාටත් මේ හිතන ගතිය තියෙනවා? මොනවද හිතන්නේ? මේ ජීවිතේ මොකද්ද? මම කවුද? මොකද්ද මේ දුක? කොහොමද මේක නිදහස් වෙන්නේ? ඇයි මේ දුක් විඳින්නේ? මෙන්න මේ ප්‍රශ්න මේ මිනිස්සුන්ටයි දහමක් කියන්නේ. වෙන කාටවත් නෙවෙයි. දැන් එහෙම ගතියක් නැති තැන ඉන්න පිරිසකට සමාජයකට දහමක් කියනකොට ඒක හරි කියලා ගත්ත පිරිසකට ගැලපීමත් එක්ක මොනවද එකක් හොයනවනේ. පොයිජංග වැඩිල්ලක්ද, මාර්ගේ වැඩිල්ලක්ද, සෝතාපන්න වීමද, ඒවා ඔක්කොම අර මානසික සංකල්ප තුලින් ගොඩනගිච්ච දේවල් බවට පත් වෙනවා. ඉතින් ඒ නිසා අපේ යෙදෙන යෙදෙන කාරණා එක්ක අපි ඒ කාරණාව එක්ක තමයි ඒ ඉගෙන ගැනීම කරන්න තියෙන්නේ. එතකොට ඒ කෙනාගේ ස්වභාවයක අපි දේශනාවක තියෙන කාරණාව දේශනාවේ තියෙන විදිහත් එක්ක ඉගෙන ගන්නත් ඒක ගලපන්න අපට ඉඩක් නැහැ මොන වගේවත් ගලපන්න. ඒකේ තියෙන විදිය තිත්තායතන සූත්‍රය කතා කරනවා හරි ඒකේ තියෙන විදිය ඊළඟට සච්චේබංග සූත්‍රය කතා කරනවා ඒකේ තියෙන විදිය ඒක අපිට නිරවුල් නම් එහෙනම් ඉතින් අපි අපේ කෝණයකින් මැනලා දිට්ඨසුප්පටු විද්දා වෙන්න ඕන මිස දිටි නිඥානක් අන්ත වෙන්න බෑ. දිට්ඨසුප්පටු විද්දා වෙන්නට ඕනේ බෑ දිටි නිඥානක් අන්ත වෙන්න බෑ. දිට්ඨසුප්පටු විද්දා වුණා නම් එයාට මේ පිපාසාවක් ඇති වෙන හොයන්න. දිරි නිඥානක් අන්ති වුණා නම් ලැබ ගැනීමක් තියෙනවා. අපි අන්නේ කාරණා හොඳට තේරුම් ගන්නට ඕනේ. තෙරුවන් සරණයි. මොහොම් පින් ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ගෞරවනීය ස්වාමින් වහන්සේ. මේ හිතන්න මම ගියපු වෙලාවේ මට හිතුණා මේ අපි මේ ලෝකේ ජීවත් වෙන අපි හැම වෙලේම දැන් මම ඒ කියන වචනේ නෙවෙයි පාවිච්චි කරන්නේ මට. අනේ මට බඩගිනි ඕක මට දෙන්න මට තරහ ගියා ඒ විදිහට මට කියන වචනේ තමයි මේ අපි නිතරම භාවිතා කරන්නේ සයිනස්. එතකොට මේ මට කියන මේ දෙක සයිනසිතී වචන වලට ගියා කියන එක වෙනවා. මේ කොයි විදිහටද ඒක විග්‍රහ කරන්නේ? අනිත් එක සයිනන්සි අපි ඇත්තටම හිතනකොට සිතත් එක්ක අපි මේ වචන යොදාගෙන තමයි මේ සිතන්න පුරුදු වෙලා තියෙන්නේ. වචන ගලප ගන්නවා. ඉතින් ඒකත් කොහොමද එහෙම නැතෝ සිතන නිවැරදි ක්‍රමයක් පොඩ්ඩක් පහදලා දෙන්නේ නම් බෙහෙවින් කුසලත් වෙනවා සාමිනාංශයට නිදුක් නිරෝගී සුවයත් වේවා තෙරුවන් සරණයි. ඒ වචන කියන කාරණක සැසඳීමක් කියන එකට යන්නේ නැතු දැන් අපි අද ධර්මයේ කියන දැනුමත් එක්ක අපි ඕකෙන් සැසඳීමකට යන්න යනවානේ. අපි අපට යෙදෙන දැන් යෙදෙන කාරණාව දැන් යෙදෙන ප්‍රශ්න එනකොට අපට සැසඳීමකට යන්න කියන්නේ අපි දැනුමක් නැසඳීමකට ගන්නෙ බුදුරණවහන්සේ ධර්මය අරන් දැනුමක් හැසඳීමකට ගන්නවා. එහෙම නැතුව අපට වචන එක තමයි හිතන්න තියෙන්නේ. ඒක හිතන්න බෑ. මේ දැන් අපි මේ ජීවිතේ කොහොමද මේ යෙදෙන්නේ? මොකක්ද මේ? ඇයි මෙහෙම වෙන්නේ? දැන් අපි ඔන්න රූප දකිනවා. කොහොමද මේක වෙන්නේ? සද්ධාහනවා. කොහොමද වෙන්නේ? දැන් අපට ඕවා වෙච්ච ගමන් මොකද වෙන්නේ? අපට අර දැනුම වෙන හසදන්න ඔන්න ඕක වෙන්න බෑ. හසදන්න දැනුම වෙන්න නම් එතන කියපු කාරණාව තුළ අර්ථයක් ප්‍රායෝගික වෙලා තියෙන්න ඕනේ නේ.
එහෙනම් අපි ඒව ඒව ගන්නේ නැතුව අපට අපේ කෝණියත් එක්ක විතර අපි හිතන්නට මේ හිතීම දිනු කරගන්න. ඒකයි මම අර හැම වෙලෙම කියන්නේ හිතන එක වෙනම හිතන්න අපේ ජීවිතයත් එක්ක. අර දැනුම අපට දැනුම ගන්න කොහොමද? දැනුම ගන්න බෑනේ. දැනුම හරියට නිරවල් වුණා නම් ditthya suppati vidda වුණා නම් ditthi nijjanakanthin idema satyam කියලා ගන්න බෑ. ditthi nijjanakanthin idema satyam කියලා ගත්තට පස්සේ තමයි අපි ගලපණ්ඩියන්නේ. අම්මා දකිනකොට අම්මම නෙමේ. එහෙනම් අම්මා කියන කාරණා අපට හරියටම ආවා වෙන කෙනෙක් නෙමෙයි. එතකොට එහෙනම් අපට අන්න ඒක ගලපන්න පුළුවන් අම්මා කියන කාරණා. දැන් මේ එහෙම එකක් මේ මේ ditthasuppati vidda විද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා ඒක එන්න විදිහක් නැහැ ගැලපීමට. අපි අර වැරදි විදිහට ඉගෙන ගත්තාම තමයි, ඒ කියන්නේ අපි කොහෙන් හරි ඉගෙන ගන්නකොට අපි අර ගැලපීමක් එක ඉගෙන ගත්තාම තමයි අපි අර දැනුම එතෙන්ද ආදේශයක් කරගන්නේ. ඉතින් ධර්ම ආදේශයක් කරගන්න නැතුව අපේ ජීවිතේ ඉවහාර කරන වචනත් එක්ක ප්‍රශ්නයක් නැහැ. ඒවත් එක තමයි හිතන්න තියෙන්නේ. එහෙම හිතාගෙන යනකොට අපි අවංක අපේ හිතීම තියෙන්න ඕනේ. අපිට දැන් තියෙන කාරණාව එක තියෙන්න ඕනේ. දැන් තියෙන ප්‍රශ්නයත් එක තියෙන්න ඕනේ. දැන් පංච පාස්කන්ධය කියන ඒවා ඊළඟට ඔය ඔක්කොම අපි මේ අලුතෙන් දාගත්ත වචනනේ. එතකොට අපි ඒක ඉගෙන ගන්න ඒ කාරණාව එතන යෙදෙන පරියාය බලන්න. දැන් කවුරුත් දැන් බලන්නකෝ මේ විද්‍යාඥයෙක් වුණත් මේ විද්‍යාගාරයේදී පරිශීලනය කරන වචන විවහාරයයි ඊළඟට මේ ගෙදර ඇවිදලා මේ කෑම කනකොට මොන හරි කරනකොට පරිශීලන කරන වචනයි ඒ කතා කරන එකයි දෙකක් නේ, එකක් වෙන්නේ නැහනේ. එතකොට බලන්න දැන් ඒක අර විද්‍යාගාරයේ පරිශීලනය කරන ඒ වචන ඇත්තනේ, ප්‍රෝටෝන නියුට්‍රෝන මේ ක්‍රියාකාරීත්වය කියන්නේ. ඉතින් ඒ ඇත්තම පාවිච්චි කරන්න තිබ්බනේ. නෑ එහෙම එකක් නෑ. සාමාන්‍ය විවහාරයේ තියෙන එකමයි පාවිච්චි කරන්නේ. දැක්ම විතරයි වෙනස් වෙලා තියෙන්නේ. එයාගේ භෞතිකත්වයේත් එක්ක. මේ බුදුරණාහිසක ශ්‍රාවකයාගෙත් ඒක තමයි. හරියට බැලුවොත් දැක්ම විතර වෙනස් වෙලා තියෙනවා. අර වචන ටික මේ විවහාර කරන ඒ කාරණාවලට යන්නේ නෑ. දැන් අපිට දැක්ම නෙමෙයි වචන වලටපත් වෙනවනේ. වචන වලින් හරි කියලා ගන්න ඕනේ. එහෙම වෙන්නේ නැතුව අපි සාමාන්‍ය හරිම සරලව මේ මම කවුද, කොහෙද ඉන්නේ, මොකද්ද මේ, මම ඉන්නේ කොහෙද, ඇහෙට පේන්නේ කාටද, කොහොමද පේන්නේ, ඇයි මේ අපේ ජීවිතේ ප්‍රශ්නේ. ගැළපීමකට නෙවෙයි අපේ ජීවිතේ ප්‍රශ්නේ. ඒක බුදුරණවහන්සේ ධර්ම නෙමෙයි. ජීවිතේ හිතන්න හුරු වෙන එක. අන්න දැන් නැත්තම් අයි බුදුරණවහන්සේගේ ධර්මයේ අරගෙන හිතන්න හුරු වෙනවා කියන එක හරියට මේ යුද්ධයකට ගිහිල්ලා ට්‍රේනින් කරන්න යනවා වගේ වැඩක්. දැන් මේ ජීවිතය දෙන කාරණාවත් යුද්ධෙට ගිහිල්ලා ට්‍රේනින් කරන්න ගිහිල්ලා හරියන්නේ නැහැ. ට්‍රේනින් එක දෙනකොට යුද්ධයක් නැතුව තියෙන්නේ. යුද්ධෙකට ගිහිල්ලා ට්‍රේනින් කරන්න ගියොත් එහෙම තුවක්කේ කොක්ක කියන්නේ මේක දැන් මෙහෙමයි මෙහෙමයි කියලා අරේ යුද්ධ කළා මැරලා ඉවරයි. අන්න එතෙන්ද යන්නේ නැති වෙන්නේ අපි මේ අපේ ජීවිතේ සාමාන්‍ය හිතන විදිය හොරු කරගන්නේ. සාමාන්‍ය ප්‍රශ්නත් එක්ක. එතකොට මේ ධර්ම කරුණු ගන්න නැතුව, ඒ දැනුම කාරණාව ගන්න නැතුව මේ ජීවිතයේ ප්‍රශ්නයක හිතන්න ගත්තාම අන්න එතකොට හරියනවා. තේරුවන් සරණයි. අවසර ස්වාමීන් වහන්ස, මේ ස්වාමීන් වහන්සේ ළඟදී කළ අර යංකින්ති සමුදය ධම්මං සම්බන්තන් නිරෝධ ධම්මං කියන දේශනාව ගැන මට ප්‍රශ්න දෙකක් තුනක් ස්වාමීන් වහන්ස. ඉස්සෙල්ලාම අර මට තේරුණු විදිහට දැන් මම කියලා එකක් හොයාගන්න බැරුව අසරණ වෙනකොට, මම කියන පදනම නැති වෙනකොට යමක් කියලා ගන්න බැරි වෙනවා කියලා වගේ එක තමයි මට තේරුණේ. එතකොට කිසිම කාරණාවක හටගත් ස්වභාවය ගැන කතා කරන්නවත් බැරි වෙනවන්නේ ස්වාමීන් වහන්ස. ඒ වුණාට දැන් බුදුරජාණන් වහන්සේ යංකින්චි කියලා දේශනා කරනවානේ. ඒ නිසා යමක් කියන එකට වෙනමම අර්ථයක් ඇති කියලා මට හිතෙනවා ස්වාමීන් වහන්ස. අනුකම්පාවෙන් පැහැදිලි කර දෙන්න තෙරුවන් සරණයි. සතිපට්ඨාන සූත්‍රය පැහැදිලි කරනවා අත්තිකායෝතිවා වනස සති ඇතයි කියලා ගැනීමක් කියලා. එතකොට ඇතයි කියලා ගැනීමක් කියලා ගැනීම. එහෙනම් යම් කිසි කාරණාවක් කතා කරන්න, විවහාර කරන්න, පැහැදිලි කරන්න ඉස්මතු වෙන එක. දැන් අපි ගත්තොත් එහෙම අපට හුස්ම රැල්ලක් තියෙනවා ඇතයි කියලා ගැනීම. හැබැයි මොකද්ද හුස්ම රැල්ල? හම්බෙන්නේ නැහැ. අපි මානසික සංකල්පයකින් දාන්නේ. මොනවා හරි තවත් නම් කිරිල් ටිකකින් කොටු කරගන්නේ. හැබැයි ඇතයි කියලා ගැනීමක් තියෙනවා. හැබැයි ඇතයි කියලා ගැනීම මොකද්ද කියලා ලැබීමක් කියලා නෑ. ඇතයි කියලා ගැනීම මොකද්ද කියන එකයි ලැබීමක් කියලා. ඒ නිසා ඒ අනුව හොයන්න තියෙනවා. අපිට තියෙන්නේ හැම වෙලේම අර මොනවා හරි කාරණාවක් මෙන්න මේකයි කියලා අල්ලගෙන ලැබගෙන සිංගගෙන සමීප වෙලා ඉන්න. මොනවා හරි විවහාරයක් මොනවා හරි කාරණාවක් එක අල්ලගෙන ලැබගෙන සිංගගෙන
ඒකත් එක්ක ඉන්නවා කියලා ඉන්නවා කියන කාරණාව තුළදීම තියෙන්නේ මොකද්ද? මේ ලෝකේ එක්ක ඉන්නවා කියන එක. ඉතින් ඒක නිසා මේ ඔක්කොම අපි අර ගොඩක් කරුණු එක්ක අතිපට්ටානේ කතා කරද්දී ওই ගොඩාක් තැන්වලදී පැහැදිලි කරා මේ ලෝකය කියන්නේ කියවීම. අපිට මේ මම ඉන්නවා කියලා කොහෙන් හරි ගත්ත නිසා කියවීමක් කියන එකෙන් තොරව අපිට මොන හරි ස්ථිරව යම් දේවල් හරියටම ලැබෙනවා කියන කාරණාවට යනවා. ඔන්න ඔකයි ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් ඒක නිසා මොන හරි ලෝකය කියලා දෙන්න විග්‍රහ කරන්න අවශ්‍යතාවයක් තියෙනවා. දැන් සාධාරණයි හුස්ම රැල්ල ගැන බලන්න. හුස්ම රැල්ල කම්බිල ඇතයි. හැබැයි මොකෝ මොකද්ද? මානසික සංකල්පයකින් තොරව කතා කරන්න ගියාට පස්සේ අන්න එතකොට හොයන්න තියෙන මේකයි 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 කියලා ගන්න බැරි වෙලා ඇවිදිනවා. ඇවිදිනවා අන්න දැන් ගච්ඡන්තෝ ගච්ඡනාති හොජානාති කියන කාරණාව එක. ඇවිදිනවා ඇවිදිනවා හරිනේ ලැබිනවා. කියන ඇවිදිනවා කියලා මොන හම්බුණා ඇවිදිනවා. හරි මොකද්ද ඇවිදිනවා කියන්නේ? අන්න දැන් ලැබෙන්න තියෙනවා. අන්න හෙවීමක් කරනවා. ඉතින් ඒ නිසා අපි අර මේ ගොඩාක් තියෙන දේ තමයි වචනපදයකට රිංග ගැනීම සහ පදපරම් වීම සහ අනිත් එක තමයි ආපස්සරින හැවෙන අපි නිගමන වලට යන්න කැමති. මාර්ගය කියන්නේ නෙමෙයි ඉස්සරහට යන්න නෙමෙයි කැමති. ආයේ අර ආපස්සරයි දිනලා අර නිගමනේ තහවුරු වෙන්න කැමති. ඔන්න ඔහොම නැතුව අපි ප්‍රතිපදාවක් එක යන්නට ඕන. ඇතර මම අර මම කවුද කියලා පොඩි පොතක් ලිව්වා. ඒකේ ඔය මුලින් ප්‍රශ්නයත් එක්ක ඊළඟට මාර්ගයේ කියන විදිහක් යමු වෙන විදිහක් එක පැහැදිලි කරා. මේ හිතන ක්‍රමයත් එක්ක යන්නට ඕනේ. හිතන සංකල්පෙක නෙමෙයි හිතන ක්‍රමයක. අපි හිතන සංකල්පෙක ලැග්ගන්නේ. හිතන ක්‍රමයක යනකොට හරි ප්‍රතිපදාවක් යනවා. සංකල්පෙක ගියාට පස්සේ සංකල්පෙක ලැග් ගන්නවා. ඉතින් ඒ නිසා අපි හැම වෙලෙම ප්‍රතිපදාවක් එක්ක බලන්න ඕනේ. ඉතින් අන්න ඒකට අපි යහපවර මේ ප්‍රතිපදාය මාර්ග යනකොට තව එක රිංග ගන්න යන්නේ නැහැ. තෙරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ කියන්නේ දැන් යමක් කියලා ගන්නේ නැතුව ඇත්තයි කියලා අරගෙන හැබැයි ඒ සමුදේම බලන එකද ස්වාමීන් වහන්සේ මට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න. සමුදේ බලනවා කියලා එකක් නෙමෙයිනේ තියෙන්නේ. ඒක දැන් ඇත්තට මේ එතනදි මේ ඥානයක් නේ විග්‍රහ කරන්නේ. අපි මේ බලන් යන්නේ ඒක එහෙම එකක් නැහැ. පිරිසිදෙහි වීමේ කෘත්‍යයක් ඉස්මතු වෙන්නට ඕන නැත්තේ. අපි බලන් යන්න කියලා කියන්නේ මොකෙන්ද බලන් යන්නේ අපි? එහෙම එකක් නැහැ කියලා. විචක්ෂණය කරන්නේ පිරිසිදෙහි වීමේ කෘත්‍යය මොකද්ද මේ කියන්නේ කියලා. අපි අර මොනවා හරි ලෝකයේ තියෙන දේවල් දාගත්තට පස්සේ ආ සමුද්‍රය හොයන්න ඕන අරක බලන්න ඕනේ. අපි මේ දාගෙන ඉන්නවා. අපි මේ අපට ඕන දෙයක් කරන්න යනවා. අපි විචක්ෂණය කියන්නේ පිරිසිදෙහි වීමේ කෘත්‍යයක් තියෙන මොකද්ද මේ? මොකද්ද මේ? ඔන්න ඕකට දුන්න විග්‍රහයක් තමයි හට ගැනීම දකින්නවා කියන එක. හට ගැනීම දකින්නවා කියන විග්‍රහය. එහෙනම් අන්න ඒකයි සිදුවෙන්න ඕනේ. එහෙනම් අපි අනිවාර්යෙන් අපට අර පිරිසිද පළවෙනි කාරණා මොකද්ද? පළවෙනි කාරණාව ආර්ථික පිරිසිද වීමේ කෘත්‍යය. අන්න ඒකයි ඉස්මතු වෙන්න තියෙන්නේ. එතකොට සම්මුදේ දැකීම කියන එක. සම්මුදේ දැකීම කියන මිසක් අපි සම්මුදේ කියලා අපි තව ලේබල් එකකින් දාගන්න එක නෙමෙයි. හුස්ම රැල්ල කියන කාරණාව කියපුවාම මොකද්ද හුස්ම රැල්ල කියන්නේ? දැන් හොයන්න යමක් තියෙනවා. ඉස්සලා මේ කාරණාවට යන්නට ඕනේ. මොකක්ද ඇවිදිනවා කියන්නේ? හොයන්න යමක් තියෙනවා. අපිට අර තියෙනවනේ සමුදය දකින්න ඕන, නිරෝධය දකින්න ඕන. අපිට තියෙනවා වෙනම ලකුණු දාගත්ත ලේබල් ටික. ඔන්න ඔකයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඒ ඔක්කොම අයින් කරන්නට ඕනේ. ප්‍රායෝගිකව අපි ජීවිතේ යෙදෙන කාරණාව එක හොයද්දි. අරක දැනුම නිරවුල් වෙලා දිට්ඨ සුප්පටි විද්‍යාව විතරනේ. අපි ඒක ලැග ගන්න ගියාට පස්සේ ප්‍රශ්නයක් වෙනවා. ඉතින් ඒ නිසා පළවෙනි කාරණාව පිළිසිඳ හැවීමේ කෘත්‍යය. ඒකයි සිදු වෙන්න ඕනේ. එහෙම වෙනකොට අන්න ප්‍රතිපදා වේදෙනවා. තේරුම් ගන්න. ඒසමිනහංස රත්නසාර ස්වාමීන් වහන්සේට මම අප්‍රමාණ පමුණුවනවා ස්වාමීන් වහන්ස. මේ මං ඉදිරිපත් කරපු කියපු කාරණාවලට තව යමක් එකතු කිරීම පිළිබඳව ස්වාමීන් වහන්සේ ඇත්තටම මෙතන මේ ගැටලුවක් නෙවෙයි ස්වාමීන් වහන්සේ. ඇත්තටම ස්වාමීන් වහන්ස මේ ඒක හරි. අපි හැම වෙලේම ජීවිතේ ස්වාමීන් වහන්ස මේකේ නිගමන සහ ලැබීම් විතරයි. ඒ වෙලයි මම ඒක කිලිවේ ස්වාමීන් වහන්ස. ස්වාමිනාසර මම වෙදෙන වෙන විදිහ ගැන විචක්ෂණය කරනකොට සායනාස ලැබීම් කියන දේවල් ලැබෙන්න බෑ. නිගමන යන්න මේ යන්න වෙන්නේ නෑ, යෙදෙන්නේ නෑ ඇත්තට මේක. සායනාස ඇත්තටම දැන් සායනාස පෙන්නා දුන්නා වගේ යුද්ධයක වෙලාවේදී හිත උපකරණ යොදාගන්නේ නැත්තම් ස්වාමිනාහන්ස අපි යුද්ධෙන් පරදිනවා. අන්න එතනයි සායනාස මේ මම කිව්වේ ආධ්‍යාත්මයේ අපි මේ හේ නිවීම ඇත්තට මේ ජීවිතයේ ස්වාමිනාංස මේ ජීවිතයේ සියලුම කාරණාවලට යදෙන ගැටලු යොදා ගත්තේ නැත්නම් ස්වාමිනාංස ධර්මයේ දැනුමක් විතරක් වෙනවා. ස්වාමිනාංස
ඇත්තට මේ ඊට එහා ඊට විතර ඊතර වෙන ප්‍රතිපදාව මාර්ගය කියන්නේ සයන්ස ඊට වැඩිය සූක්ෂම අති ප්‍රබල මේ දෙයක් කිසිවක් නොලැබෙන සයන්සන් එතනයි මං කිය මට ඒ ආධ්‍යාත්මික එතන ඇතුලෙන් දැනෙන සුවය සුවයමයි ස්වාමිනාස මේ ගමට උපකාරී වෙන්නේ කියලා මම කිව්ව සයන්ස ඒක මං ඉදිරිපත් කරන අදහසක් විතරයි සයන්ස මේ රතනසාර සයන්සරන් අප්‍රමාණ පින්පමන්නා ස්වාමිනහන්සිට ඒ අර්ථ දැක්වීම අදහස් දැක්වීම පිළිබඳව සවන්හස තෙරුවන් සරණයි. ඔව් තෙරුවන් සරණයි. මේ අපට ජීවිතයේ සැනසීම ගැන කාරණාවයි ප්‍රතිපදාවයි කියන එක දෙකක් එක අපි හොඳට තේරුම් ගන්න ඕනේ. හොඳයි තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි අපේ සවන්හස මේ බාධාව කියන එක ගැන මම කතා කියන්න යන්නේ දිගටම සිටීමට අපිට ගොඩාක් කාලවට බාධාවක් වෙන්නේ මේ නිගමන වලට යෑම නිගමනයකට යෑමමයි මේ යෝනිසෝමනසිකාරයට ඇති බාධාව කියලා මේ මට හිතෙන්නේ ස්වාමීන් වහන්සේ. එතකොට මේ නිගමන වලට යනවා කියන්නේ මේ භව්‍ය ස්වභාවයක් නේද? එහෙම නැත්නම් මේ භව්‍ය ස්වභාවයක් කියන්නේ ලැබීමක් නේද? මේ ලැබීම කියන එක නැත්නම් මේ නිගමනයකට යන්නේ නැත්නම් අපි දිගින් දිගටම අර යෙදෙන ස්වභාවයෙන්ම බලන එක නේද ස්වාමීන් වහන්සේ? අපි මේ කල යුත්තේ කියන එක කෙටියෙන් කියනවා නම් හොඳයි සයන්හස්. තිරුවන් සරණයි. ඔව් ඒක ඇත්ත. නිගමන වලට යන නිසාම තමයි ප්‍රශ්නේ තියෙන්නේ. නිගමන වලට යන්නේ අපි මොනව හරි අපට සසඳන්න අපේ රාමුවක් තියෙන නිසා. අපේ රාමුව සසඳන්න තියුණා නම් නිගමන වලට යන්න ඉඩක් නැති වෙනවා. එතකොට හිතීම දිනු වෙනවා. අපි මොහක් හරි රාමුවක එක ඉදමීම සත්‍යං කියලා දැක්ගෙන ඉන්න නිසා තමයි සසඳමින් නිගමන වලට යන්නේ. ඉතින් ඒ නිසා නිගමන වලට නොගියොත් තමයි අපි තරණ ප්‍රතිපදාවක් යුක්ත වෙන්නේ. තිරුවන් සරණයි. අපි ඉන්න අවසන් කරමුනේ. හොඳයි ස්වාමීන් වහන්ස. එහෙමනම් අද දිනත් අපගේ මේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ අප වෙනුවෙන් හිමිදිරි උදෑසනින් ඉතාම වෙහෙස මහන්සි වී අපිට මේ වටිනා කාලය කැප කරමින් ස්වාමීන් වහන්සේ අප කෙරෙහි අනුකම්පාවෙන් ඉතාම වටිනා ධර්ම සාකච්ඡාවක් සිද්ධ කරා. ඒ වගේම ඒ කියන්නේ ඉතාම ගැළපෙන ප්‍රායෝගික උදාහරණ යොදා ගනිමින් අපිට මේ ධර්ම කරුණු පැහැදිලි කරලා දීමෙන් ස්වාමීන් වහන්සේ ඉතාම වටිනා ධර්ම දානමය කුසලයක් සිද්ධ කරගත්තා. ඒ වගේම අපිත් මේ ධර්ම ශ්‍රවණයෙන් ඒව ගැන මනසිකාර කිරීමෙන් ඒ රැස් කරගත්ත සියලුම කුසල් ස්වාමීන් වහන්සේට අත්පත් වේවා. ඒ වගේම ස්වාමීන් වහන්සේ ප්‍රාර්ථනීය බෝධියකින් සුඛ ප්‍රතිපදාවෙන් ධර්ම අවබෝධයේ පිණිසම මේ කුසල් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ස්වාමීන් වහන්සේගේ පින්වත් දෙමව්පියන්ටත් ගුරුවරු උපාධ්‍යයන් වහන්සේලාටත් මළගිය ඥාතීන්ටත් මේ පින් අත්පත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අද දින මේ ධර්ම සාකච්ඡාවට ප්‍රශ්න ඉදිරිපත් කරපු ඒ සියලුම මහත්ම මහත්මීන්ටත් ධර්ම ශ්‍රවණය කරපු ඔබ අප හැම සියලු දෙනාටමත් මේ ධර්ම සාකච්ඡාව සාර්ථකව කරගෙන යාමට උදව් උපකාර කරන සියලුම මහත්ම මහත්මීන්ටත් මේ කුසල් අත්පත් වේවා. උන්ගේ පවුල්වල සියලු දෙනාටමත් ධර්ම අවබෝධයේ පිණිසම මේ කුසල් හේතු වාසනා වේවා. ඒ වගේම මේ පින්වල බලයෙන් මේ ශ්‍රී ලංකාවේ පවතිලා තියෙන මේ තත්ත්වය කියන්නේ සුගත මුදිත වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම ස්වාමීන් වහන්සේ ආරාධනා කරනවා ධර්ම සාකච්ඡාව අවසන් කරන්න කියලා. ස්වාමීන් වහන්ස තෙරුවන් සරණයි. සියලු දෙනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. අද දවසේත් අපි මේ උදෑසන බුදුරජාණන් වහන්සේ ප්‍රදාළ ධර්මයේ තියමීම සඳහා අපතුල පැනනගින ප්‍රශ්න අපි සාකච්ඡා කරන්නට යෙදුණා. ඉතින් මේ තුලින් රැස් කරගත්ත සීල පුණ්‍ය ධර්මයන් පින්කමටි දෙවියෝ අනුමෝදන් වෙත්වා, දෙවියෝද උතුම් නිවනින් සැනසෙත්වා. ඒ වගේම මේ රැස් කරගත්ත සීල පුණ්‍ය ධර්මයන් මෑතයුගේ 15 වන යපවත් උදලත් පූජනීය දින්මාක ඥානදීප මහායතිවරයන් වහන්සේට, කටකරුන් දිනානන්ද මහායතිවරයන් වහන්සේට උතුම් නිවනින් සැනසෙනට මේ සීල පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා. ඒ වගේම ඔබ නමින් මියගේ සීල ඥාතීන්ටත් මේ සීල පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා. ඒ වගේම මේ රැස් කරගත් සීල පුණ්‍ය ධර්මයන් මගේ ගුරු දේව උත්තමයන් වහන්සේට, උපාධ්‍යාය උත්තමයන් වහන්සේට, ලෝක ශාසන සුරකින්නා වූ මහායතිවරුන්ට දහමින් සැනසෙනට මේ සීල පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා. ඒ වගේම මේ රැස් කරගත් සීල පුණ්‍ය ධර්මයන් අපට මේ උදෑසන මේ සාකච්ඡාව සඳහා ආරාධනා කරපු ගයන් පොතුවැර මහත්මයාට, වගේම පොතුවැර පහුලේ සියලු දෙනාට, අස්තික පොතුවැර මහත්මයා, දමපාල පොතුවැර මහත්මයා ආදී සියලු දෙනාටමත්, ඒ වගේම මේ සාකච්ඡාව මෙහෙවන තුලානි මහත්මිය ඇතුළු සෑම දෙනාටමත්
මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ වගේම විශේෂයෙන් මිෂන් තාපට උපකාර කරන ඒ සියලුම දෙනාට විශේෂයෙන් අපට නිරන්තරයෙන් හොයලා බලලා උපකාර කරන බණ්ඩාර මහත්තයා, ඩයිස් මහත්තයා, රූපසිංහ මහත්මයා, ඒ වගේම දේශ විදේශ ඔබ සියලු දෙනාටම ඒ ශ්‍රීපසින් උපකාර කරන සෑම දෙනාටම, ධර්ම ප්‍රචාර කටයුතු කරන්නා වූ සියලු දෙනාටම මේ සියලු පුණ්‍ය ධර්මයන් ඒ වගේ අනුමෝදන් වෙත්වා. ඒ වගේම ධර්ම ශ්‍රවණය කළ ඔබ සැමටත් මේ සීල පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. උතුම් දහමින් සැනසෙන්නට මේ සීල පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා. බුදුරයන් වහන්සේගේ උතුම් බුද්ධානුභාව බලයෙන් ඒ බුදුරයන් වහන්සේගේ ඒ බුද්ධානුභාවයේ කාන්තින් සත්‍යයෙන් ඒ සත්‍යානුභාවයෙන් ධර්ම රත්නයේ උතුම් ඒ සත්‍යානුභාව බලයෙන් ඒ දහම් ගුණ ඒකාන්තින් සත්‍යයි සත්‍යානුභාව බලයෙන්ද ඒ ධර්ම රණධර්ම ප්‍රතිපදාවෙන් උප සංගරත්නී ගුණ ඒකාන්තින් සත්‍යයි. ඉතින් ඒ සත්‍යානුභාව බලයෙන්ද එයාගේ මමත් මේ උතුම් ධර්මයේ මේ විදිහටම අර්ථය ධර්මයේ ඉස්මතු වෙන ආකාරයට, මාර්ගයේ ප්‍රතිපදාව ඉස්මතු වෙන ආකාරයට ඉස්මතු කරන්න ඕනේ කියන කාරණාව එක්කමයි ධර්මයේ කතා කරන්නේ. ඉතින් ඒ ඒකාන්තින් සත්‍යයි ඒ සත්‍යානුභාවයෙන්ද විශේෂයෙන් මේ ශ්‍රී ලංකා දීපය තුළ උද්ගත වී තිබෙන මේ සියලු ප්‍රශ්නයන් දුරුවි සැඹට සතුටින් ඉන්න වාසනාව උදා වේවා. සීල් දෙනාටම තෙරුවන් සරණයි.